voice tenses තියෙනවානේ. active voice active voice කියන්නේ කර්තෘකාරක ඒවා. ඊට පස්සේ passive voice කියන්නේ කර්මකාරක. ඒ කියන්නේ active voice කිව්වම active voice එක මේ කර්තෘකාරක කියන්නේ කර්තෘ මුලට යෙදෙන ඒවා තමයි මේ කර්තෘකාරක කියන්නේ. කර්ම මේ passive voice කර්මකාරක කියන්නේ කර්මය මුලට යොදලා ලියන එක. දැන් ඉංග්‍රීසි භාෂාව ගත්තාම දැන් අපි සිංහලෙන් ගත්තොත් එහෙම දන්නවා මේ සාමාන්‍යයෙන් අපි කියන්නේ මම බත් කනවා කියලා. හරිද? සිංහලෙන් කිව්වොත් එහෙම කියන්නේ මේ මෙහෙම කියන්නේ වෙන කන් දෙයක් නැහැ. සාමාන්‍යයෙන් අපි සිංහලෙන් වචනයක් අපි වාක්‍යයක් කියන්නේ මම බත් කනවා කියලා. ඔහොමනේ සාමාන්‍යයෙන් කියන්නේ. හැබැයි අපි මෙහෙම කියන්නේ මම කනවා බත් කියලා කියන්නේ නැන්නේ. හරිද? මේක තමයි අපි සාමාන්‍යයෙන් කියන්නේ. එහෙම නැතුව අපි මම කනවා බත් කියලා ඔහොම කියන්නේ නැහැ. මේ විදිහට තමයි අපි සිංහලෙන් කියන්නේ. නමුත් ඉංග්‍රීසියට ගත්තාම ඉංග්‍රීසියෙන් කියන්නේ මෙන්න මේ විදිහට. සිංහලෙන් අපි මම බත් කනවා කියලා කිව්වට ඉංග්‍රීසියෙන් කියන්නේ මම කනවා බත්. හරි? ඔන්න ඔහොම තමයි ඉංග්‍රීසි භාෂාවෙන් හැදෙන්නේ. අපි ඒක බලමු කොහොමද වෙන්නේ කියලා. එතකොට හරි active voice තියෙනවා tense active voice කීයක් තියෙනවද? බස්ස හරිනේ. hello active voice tenses කීයක් තියෙනවද? active voice tenses කීයක් තියෙනවද? මම මගේ මේ වචනේ වැරදි නම් පොඩ්ඩක් කියහල්ල. ඔයාලා දන්නේ නැහැ මම මගේ සිස්ටම් එකකට යන්නේ. tenses කීයක් තියෙනවද? active voice tenses කීයක් තියෙනවද? hello නෑ active voice tenses වර්ග 12ක් තියෙනවා. හරිද? ඒ කියන්නේ කර්තෘ මුලට යොදලා අපිට ලියන්න පුළුවන් tenses වර්ග 12ක් තියෙනවා. හරිද? එතකොට මේ tenses 12 අපිට තව කොටස් තුනකට බෙදන්න පුළුවන්. එකක් තමයි වර්තමානයේ යම් දෙයක් සාකච්ඡා කරනකොට කියන විදිහට අපිට පුළුවන් tenses හතරක් කඩන්න. ඒ කියන්නේ මෙන්න මෙහෙම අපි දැන් අපි ගත්තොත් ක්‍රියාපදයක් ගත්තොත් ක්‍රියාපදයක සාමාන්‍ය ඉංග්‍රීසිය ගත්තාම ඒකේ එහෙම ඕනේ අපි කියන්නේ present වර්තමාන කාලයේ ක්‍රියා තියෙනවා ඊට පස්සේ අතීත කාලයේ ක්‍රියා තියෙනවා ඊට පස්සේ අය මොනවද තියෙන්නේ future අනාගත කාලයේ තියෙනවා. ඒ කියන්නේ මේ තුනනේ සාමාන්‍ය අතීත වර්තමාන මේ අනාගත කියන්නේ අපි සාමාන්‍යයෙන් වාක්‍ය රටක් කඩන්නේ එහෙම. හරිද? එතකොට වර්තමානය ගත්තාම මේ වර්තමානයේ active voice විදිහට අපිට කියන්නේ කර්තෘ මුලට යොදලා tenses වර්ග හතරක් කියන්න පුළුවන් මේ වර්තමාන කාලේ. ඒ කියන්නේ කර්තෘ වර්තමාන කාලයේ කරන ක්‍රියාව. past එක ගත්තාම past tense ගත්තාම මේ past tense වලට තියෙනවා tenses 12ක් කර්තෘ අතීතයේ කරපු දේවල් කියන්න පුළුවන් විදිහේ. ඊට පස්සේ future ගත්තාම future එකටත් tenses 12ක් තියෙනවා අනාගතයේ කරන විදිහ අපිට කියන්න පුළුවන් විදිහ. එතකොට දැන් active voice tenses 12ක් තියෙනවා. මේක ගත්තාම පළවෙනි එක ඇවිල්ලා අපි ගමු present simple tense එක. හරිද? එහෙම නැත්නම් එහෙම ගන්නත් නෑ. present tense ගන්නකො. ඒ කියන්නේ වර්තමාන කාලේ. වර්තමාන කාලේ යටතේ tenses හතරක් අපිට ගන්න පුළුවන්. ඒ කියන්නේ එතකොට එන්නේ මෙන්න මෙහෙම. present simple සරල වර්තමාන කාලය. present simple tense අනිත් එක එනවා present continuous tense අනිත් එක එනවා present perfect tense ඊළඟ ඇවිල්ලා present perfect continuous
present perfect continuous. මොකද වැදිම තියෙනවනේ කියන්නේ කන්ටිනියස් ගණන් ගන්න එපා. හරි මෙහෙමයි. දැන් වර්තමාන කාලය ගත්තාම දැන් ඔයාලා දන්නවා මම බත් කනවා කියන එක වර්තමාන කාලේ එකක්. ඒක අතීත එකක් නෙමෙයිනේ. ඒක අනාගතයකුත් නෙමෙයි. දැන් ප්‍රසන්ට් ටෙන්ස් කියන්නේ වර්තමානයේ සිද්ධ කරන ඒවා අපි විස්තර කරන විදිය. කියන්නේ වර්තමාන කර්තෘ අරගෙන කර්තෘව වර්තමානයේ තියාගෙන ඒ මිනිස්සයා වර්තමානයේ කරන දේවල් පිළිබඳව කියන තමයි මෙන්න මේ ටෙන්සස් හතර අපි ගන්න. එතකොට මේ ප්‍රසන්ට් සිම්පල් ටෙන්ස් කියන්නේ මේ සරල වර්තමාන කාලය. ඊට පස්සේ ප්‍රසන්ට් කන්ටිනියස් කියන්නේ මේක මේ සරල වර්තමාන කාලේ කරමින් ඉන්න මොන හරි දෙයක්. ඊට පස්සේ මේක මේවා තමයි පොඩ්ඩක් අජල්දී. දැන් ඉඳපල්ලා. දැන් වර්තමානයේ මෙන්න මේකෙන් කියන්නේ යම්කිසි පුද්ගලයෙක් යම්කිසි දෙයක් කරලා තියෙනවා. ඒ කියන්නේ වර්තමානයේ කරලා තියෙනවා. හරිද? මේකෙදි කියන්නේ යම්කිසි පුද්ගලයෙක් වර්තමානයේ කරමින් ඉඳලා තියෙනවා කියන එක. හරි? යම්කිසි පුද්ගලයෙක් වර්තමානයේ යම් දෙයක් කරමින් ඉඳලා තියෙනවා. කරමින් ඉන්නවා. ඉඳලා තියෙනවා නෙමෙයි ඉන්නවා. හරි? ඒ විදිහට තමයි හදන්න. මේකෙදි උදාහරණයක් ගත්තොත් එහෙම ඔහු බත් කනවා. සිම්පල් ප්‍රසන්ට් ටෙන්ස් එකේදී අපිට කියන්න පුළුවන් ඔහු බත් කනවා. ප්‍රසන්ට් කන්ටිනියුස් එක ගත්තාම මිශ්‍ර ක්‍රියාවක් දාන්න ඕනේ. ඔහු බත් කමින් සිටිනවා. ඔහු බත් කමින් සිටිනවා. එතකොට මිශ්‍ර ක්‍රියාවක්. මේ කන්ටිනියුස් කියන කෑල්ල දාපුවාම අනිවාර්යෙන් මිශ්‍ර ක්‍රියාවක්. ඒ කියන්නේ verb එකට ing form එකක් දාගන්න. එතකොට මිශ්‍ර ක්‍රියාවක් වෙනවා. ඔහු බත් කමින් සිටිනවා. ඊට පස්සේ perfect tense එක ගත්තාම කොහොමද දෙන්නේ? ඔහු බත් කාලා ඉන්නව නේද? ඔව් ඒ වගේ බත් කෑවද? නෑ කෑවා කියන්නේ past tense. කෑවා නෙමෙයි. එතකොට ඔහු බත් කාලා තියෙනවා. ඔහු බත් කාලා තියෙනවා. එතකොට මේ දැන්නේ ඔහු බත් කාලා තියෙනවා. ඔහු බත් කෑවා නෙමෙයි බත් කාලා තියෙනවා. හරි අපි එහෙම ගමු අදාළක් කරලා ඒ පස්සේ ටෙක්ස්ට් එක කියලා දෙන්නම්. ඊට පස්සේ මේකේ තියෙන්නේ ඔහු බත් කමින් ඉඳමින් ඉඳලා තියෙනවා. ඉඳමින් ඉන්නවා. බත් කමින් ඉඳමින් ඉඳලා ඉන්නවා. ඔන්න ඔය එකක් තමයි එන්නේ. හරි? බත් කකා ඉන්නවා. හරි. බත් කකා ඉන්න හරි එහෙම එකක්. හරි? මේ ඇත්තට ඕනේ. දැන් ඔයාලා දැන් තරින්ද? එහෙමයි මචං. දැන් එතකොට මේ ප්‍රසන්ට් ටෙන්ස් කිව්වා වර්තමානයේ දැන් අපි කතා කරන්නේ මේ පළවෙනි එක ඊළඟ එකෙත් එහෙම කතා ගන්න යන්නේ. එතකොට මේ ප්‍රසන්ට් වර්තමාන කාලයේ සරල වාක්‍යයකට තමයි ගන්න යන්නේ. ඊට පස්සේ මේ විදිහටම දෙනවා මේ past tense එකක්. දැන් past tense ගත්තාම හරි මේක පැහැදිලිනේ. මේ present tense කියන එක පැහැදිලිනේ. පොඩි අයිඩියා එකක් දාගන්න මේ නැති වුණොත් පොඩ්ඩක් කියන්න මම එතකොට ඒක කරන්න. හරි ඊට පස්සේ තියෙනවා past tense අතීත කාලයකත් තියෙනවා මෙන්න මේ විදිහටම අතීත කාලේ සරල විදිහට මම බත් කෑවා. ඊට අතීත කාලේ මම බත් කමින් හිටියා නම් මම බත් කමින් හිටියා. ඊට පස්සේ මම බත් කාලා තිබුණා. මම බත් කමින් ඉඳලා තිබුණා. මොන්න ඒ වගේ අදහසක් ගන්න පුළුවන්. දැන් ඒකට සමහර තැන්වල තියෙනවනේ මේ මම වැඩ කරමින් ඉන්නකොට එයා එහෙ ගිහිල්ලා තිබුණා. හරි ඒ වගේ මේ perfect tense වලට එනකොට එහෙම තව වාක්‍යයක් join වුණාට පස්සේ තමයි ඒකේ අදහස එන්නේ. හරි past tense එකේ තියෙන කොටස් හතරක්. ඒ තමයි past simple tense ඊට පස්සේ past continuous tense එක ඊට පස්සේ past perfect tense ඊළඟ past perfect continuous tense. හරිද මේ විදියමයි මේ තියෙන්නේ අතීත කාලයට තියෙන අතීත කාලයට අයත් වෙන tenses හතර. හරිද past simple past continuous past perfect continuous එක.
මේ කන්ටිනියස් කියන එකේ අකුරු වැරදිද? කමන්නේ වුණ මගුල. හරි මේක මේ විදිහට එනවා. ඔයාලට ස්ක්‍රීන් එක පේනවනේ. හරි ඊට පස්සේ තාය මේක එනවා. මෙන්න ෆියුචර් ෆියුචර් කියන්නේ අනාගත කාලෙට. හරි මේකෙත් අර විදිහම කොටස් හතරකට බෙදනවා ෆියුචර් ඔක්කොම ෆියුචර් හරි අර අනිත් දැන් වර්තමාන කාලයේත් තිබ්බා සරල වර්තමානය ගැන කියන ඒවා ඊට පස්සේ අතීත කාලේ තිබ්බා සරල අතීත කාලය ගැන කියනවා මේකෙත් තියෙනවා මේ විදිහටම සරල අනාගත කාලය මම බත් කාවි ඔන්න ඔය වගේ අදහසක් ගන්නවා ඊට පස්සේ මම බත් කමින් ඉඳීවි ඊට පස්සේ මම බත් කාලා ඉඳීවි මම බත් කාලා ඉඳීවි ඊට පර්ෆෙක්ට් කන්ටිනියස් එක දාපුවාම මම බත් කාලා ඉඳිමින් ඉඳී වගේ අදහසක් ගන්නවා එකක් එන්නේ ELT ගාගෙන හරි හරි දැන් එතකොට මේ ඇක්ටිව් වොයිස් ගත්තාම ඇක්ටිව් වොයිස් ටෙන්ස් 12ක් තියෙනවා මෙන්න මේ ටෙන්ස් 12 තමයි මේ තියෙන්නේ හරිද ප්‍රසන්ට් සිම්පල් ටෙන්ස් එක ඊට පස්සේ ප්‍රසන්ට් කන්ටිනියස් ටෙන්ස් එක ප්‍රසන්ට් පර්ෆෙක්ට් ටෙන්ස් එක ප්‍රසන්ට් පර්ෆෙක්ට් කන්ටිනියස් ටෙන්ස් එක ඊට පස්සේ අතීත කාලයට තියෙනවා ටෙන්සස් හතරක් පාස්ට් සිම්පල් ටෙන්ස් එක පාස්ට් කන්ටිනියස් ටෙන්ස් එක පාස්ට් පර්ෆෙක්ට් ටෙන්ස් එක සහ පාස්ට් පර්ෆෙක්ට් කන්ටිනියස් එක හරි ඊට පස්සේ අතීත අනාගත කාලේ ගත්තාම ෆියුචර් සිම්පල් ටෙන්ස් එක ෆියුචර් කන්ටිනියස් ටෙන්ස් එක ෆියුචර් පර්ෆෙක්ට් ටෙන්ස් එක ෆියුචර් පර්ෆෙක්ට් කන්ටිනියස් ටෙන්ස් එක හරි දැන් අපි මේකෙන් කතා කරන්න යන්නේ මුලින්ම මෙන්න මේක ඇක්ටිව් වොයිස් යටතේ තියෙන ඇක්ටිව් වොයිස් යටතේ තියෙන හරිද ඇක්ටිව් වොයිස් එක යටතේ තමයි මේක කතා කරන්න යන්නේ මේක යටතේ තියෙනවා ප්‍රසන්ට් ටෙන්ස් වලට ප්‍රසන්ට් ටෙන්ස් යටතේ තියෙන ප්‍රසන්ට් ටෙන්ස් එක යටතේ තියෙන මොකද කතා කරන්නේ ප්‍රසන්ට් සිම්පල් ටෙන්ස් එක කියන්නේ සරල වර්තමාන කාලය ගැන. හරි. හරි ප්‍රසන්ට් සිම්පල් ටෙන්ස් එක ගැන ගම කතා කරන්නේ. මේ ප්‍රසන්ට් සිම්පල් ටෙන්ස් එක ගත්තාම ඒ කියන්නේ සරල වර්තමාන කාලය. හරි සරල වර්තමාන කාලය ගැන කතා කරන්න යන්නේ. සරල වර්තමාන කාලයේ ටෙන්ස් එකක් පාවිච්චි කරන්නේ ඇයි? මොකටද අපි සරල වර්තමාන කාලයේ ටෙන්ස් එකක් පාවිච්චි කරන්නේ? ටෙන්සස් එක පාවිච්චි කරන්නේ. හෙලෝ ඔව් දැන් ප්‍රසන්ට් එකේ ප්‍රසන්ට් සිම්පල් ටෙන්ස් එක ගත්තාම සාමාන්‍යයෙන් අපි පුද්ගලයෙක් එදිනෙදා කරන දේවල් හරිද කන එක ගැන බොන එක ගැන එහෙම නැත්නම් කොහේ හරි යනවා ගැන මේ වර්තමානයේ සාමාන්‍යයෙන් ඕනෑම කෙනෙක් කරන දෙයක් ගැන කියන්න අපිට ගන්න පුළුවන් ඊට දෙවෙනි එකට පුළුවන් අපිට සාමාන්‍යයෙන් අපි පුරුද්දක් විදිහට කරන දේවල් ඔය අපි හැමදාම ටීවී බලනවා නම් එහෙම ඊට පස්සේ දැන් බත් කන එකක් වුණත් අපි සාමාන්‍ය දිනදා කියන එකනේ ඊට පස්සේ අපි පුරුද්දක් විදිහට උදේට වෝකින් මේ කොහරි දුවන්න යනවා නම් එහෙම ඊට පස්සේ තව එකක් තියෙනවා මේ සරල වර්තමාන කාලයේ පාවිච්චි කරන එකක් තමයි අපිට ස්ථීරව සිදුවන දේවල් කියන්න පුළුවන්. ඒ කියන්නේ ඉර පායනවා කියන එක ස්ථීරව සිදුවන දෙයක්. එතකොට ඒක අපිට කියන්න පුළුවන් සරල වර්තමාන කාලයෙන්. හරි ඊට පස්සේ තමයි දැන් දෙසැම්බර් මාසේ වහිනවා කියන එක. ඊට පස්සේ අපි හිතමු දැන් තරින්ද වැඩට දැන් තරින්ද ජොබ් එකක් කරන කාලෙක තරින්ද හැමදාම උදේට ජොබ් එකට යනවා. ඒතකොට අපිට කියන්න පුළුවන් තරින්ද මේ බැංකුවක වැඩ කරන්න ඕනේ. එහෙම නැත්නම් තරින්ද කම්පැනි එකක වැඩ කරන්න යනවා. ඒ වගේ එකක් ස්ථිර සිදුවන දෙයක් අපිට කියන්න පුළුවන්. ඊට පස්සේ අපිට පුළුවන් සිම්පල් ටෙන්ස් එක පාවිච්චි කරන්න ලෝකේ සම්මත දේවල් වලට. ඒ කියන්නේ දැන් උදාහරණයක් ගත්තාම සෙල්සියස් අංශක 0 දී වතුර අයිස් වෙනවා කියන එක. ඊට පස්සේ සෙල්සියස් අංශක 100 දී වතුර නටනවා කියන එක. ඒවා සම්මත දේවල්නේ. ඒවා මේ ඒවා කොහොමද සම්මත දේවල්. ඒකට ඒ වගේ දේවල්. ඔච්චර ගොඩාක් ඕනේ නැහැ. අපි මෙහෙම ගමු. අපි කියන්නේ දැන් සරල වර්තමාන කාලය පාවිච්චි කරන්නේ එදිනෙදා ඒ කියන්නේ මේ වර්තමානයේ සිදුවන දේවල් පාවිච්චි කරන්න. හරි. සාමාන්‍යයෙන් ගත්තාම දැන් ඔයාලා දන්නවා සිංහල භාෂාවෙන් මම බත් කනවා
හරිද? එහෙම නැත්නම් සිංහල භාෂාවෙන්ම කියනවා නම් ලියන භාෂාවෙන් කියනවා මම බත් කමි කියලානේ කියන්නේ. එතකොට මම බත් කමි. හරි? උදාහරණයක් විදිහට මම බත් කමි. කොහොමද එන්නේ සිංහල වාක්‍ය? එතකොට මම බත් කමි කිව්වහම ඔයාලා දන්නවා මෙන්න මේක තමයි මේ වාක්‍යයේ කර්තෘ. මේක තමයි ක්‍රියාවට ලක්වන දෙය. ඒ කියන්නේ කර්මය. මේක ඇවිල්ලා ක්‍රියාපදය. මේ සිංහල භාෂාව ගැන කතා කරන ඉංග්‍රීසි නෙමෙයි. එතකොට සිංහල භාෂාවෙන් කියන්නේ මම බත් කමි. කර්තෘ තියෙනවා මුලට ඊට පස්සේ සබ්ජෙක්ට් එක මේ කර්මයට ලක්වන මේ ක්‍රියාවට ලක්වන දේ. එහෙම නැත්නම් කර්මය තියෙනවා. ඊට පස්සේ ක්‍රියාපදය තියෙනවා. එහෙමනේ හැදෙන්නේ සිංහල භාෂාවේ. හරි. එතකොට මම බත් කමි කිව්වහම ඔයාලට වෙනවා දැන් මම නම් කමි කියලා දන්නවා ඔයාලා. ඊට පස්සේ අපි නම් කමු කියලා දන්නවා. ඒ විදිහට මේ සිංහල භාෂාවේ තියෙන සිංහල භාෂාවේ තියෙන මේ කර්තෘ ඒක වචන වෙනවා බහු වචන වෙනවා. ක්‍රියාපදය ඒක වචන ස්වරූපයෙන් තියන්නත් පුළුවන් බහු වචන ස්වරූපයෙන් තියන්නත් පුළුවන්. මේ ඔබ්ජෙක්ට් එක කිසි ප්‍රශ්නයක් නැහැ. හරිද? මේ සිංහල භාෂාව ගන්න. ඒ වගේම තමයි ඉංග්‍රීසි භාෂාව ගත්තාමත් ඉංග්‍රීසි භාෂාවේ සබ්ජෙක්ට් එක එහෙම නැත්නම් ඉංග්‍රීසි භාෂාවේ ඉන්න කර්තෘත් අපි ඉංග්‍රීසි භාෂාවෙන් ලියන ටෙන්ස් එකක් ගත්තාම එහෙම නැත්නම් සෙන්ටෙන්සස් එකක් ගත්තාම ඒකේ තියෙන කර්තෘත් ඒක වචන කර්තෘ කෙනෙක් වෙන්නත් පුළුවන් ප්ලූරල් එහෙම නැත්නම් බහුවචන කර්තෘ කෙනෙක් වෙන්නත් පුළුවන්. ඒ විදිහට දැන් සිංහල භාෂාවේ කර්තෘට ඕන විදිහටනේ ක්‍රියාපදය ඒක වචනද බහුවචනද කියලා තියන්නේ. ඒ විදිහටම ඉංග්‍රීසි භාෂාවේ කර්තෘ ඒක වචන නම් ක්‍රියාපදය ඒක වචන ස්වරූපයෙන් තියන්න ඕනේ. ඒ වගේම තමයි කර්තෘ බහුවචන නම් ක්‍රියාපදය බහුවචන ස්වරූපයෙන් තියන්න. මම ඉස්සෙල්ලා කිව්වා දැන් මේකෙදි සිංහල භාෂාවෙන් මම බත් කමි කියලා කියන්න පුළුවන්. හැබැයි ඉංග්‍රීසි භාෂාවේ මේක අනිත් විදිහෙන් කියන්නේ. ඒ කියන්නේ ඉංග්‍රීසි භාෂාවෙන් මම කමි බත්. ඔන්න ඕම තමයි ඉංග්‍රීසි භාෂාවෙන් කියන්නේ. අන්තිමට තමයි කර්මය එහෙම නැත්නම් ඔබ්ජෙක්ට් එක අන්තිමට දාන්නේ. හරි. එතකොට මේ සිම්පල් ප්‍රසන්ට් ටෙන්ස් එක ගත්තාම මේ ඕනෑම ටෙන්ස් එකකට ස්ට්‍රක්චර් එකක් තියෙනවා. ඒ කියන්නේ මේ ටෙන්ස් එක ලියන්න පුළුවන් ස්ට්‍රක්චර් එක. හරිද? හරි. මෙතන අපි ස්ට්‍රක්චර් එක දාගමු මෙන්න මෙහෙම. හරි. ඉස්සෙල්ලාම මේක ස්ට්‍රක්චර් එක හැදෙන්නේ සබ්ජෙක්ට් එක මුලට එනවා. ඉංග්‍රීසි භාෂාවේ ස්ට්‍රක්චර් එක මේ සිම්පල් ටෙන්ස් එකේ ස්ට්‍රක්චර් එක සබ්ජෙක්ට් එක සබ්ජෙක්ට් verb plus object. එහෙම නැත්නම් මේකට අපි කියනවා කම්ප්ලිමන්ට් එක කියලාත් ගන්නවා. එහෙමත් පුළුවන්. කම්ප්ලිමන්ට් එහෙම නැත්නම් මොකද්ද ඕකට කියන rest of is rest of sentences නේ. එහෙම තියෙනකුත් තියෙනවා මට මතකයි මැඩම් කියලා දාලා. හරි මෙහෙමයි මෙන්න මෙතන මේ තුනම එකක් කියලා ගන්න මම මෙතන මේ දෙක මකන්න නැත්නම් එහෙම අමාරුයි. හරි සබ්ජෙක්ට් එක කියන්නේ මල්ලිය කර්තෘ. හරිද? මේක පොඩක් කොලේකවා ලියා ගන්න දැම්ම. එතකොට ඔක හරියනවා. සබ්ජෙක්ට් කියන්නේ කර්තෘ, verb එක තියෙන්නේ verb එක කියන්නේ ක්‍රියාව, object කියන්නේ ක්‍රියාවට ලක් වෙන දේ. ඒ කියන්නේ කර්මය. උටා. හරි subject verb object මේක තමයි present simple tense එකේ තියෙන structure එක. හරි දැන් එතකොට මම කිව්වා present simple සරල වර්තමාන කාලයේ object එක ඒක වචන එහෙම නැත්නම් singular නම් verb එක singular වෙන්න ඕනේ. object එක plural නම් verb එකත් plural වෙන්න ඕනේ. හරි. දැන් මම මේව ලියන්නම්කෝ. මම මේ තියෙන විදිහට මම මේක පොඩි උදාහරණයක් දාන්නම්. දැන් ඉංග්‍රීසි භාෂාවේ subject verb object එක නම් I eat rice. ඕකනේ අපි හැමෝම දන්නේ. මම බත් කනවා. එහෙම නැත්නම් මම බත් කනවා. I drink milk. මම කිරි බොනවා. ඔහොම. ඊට පස්සේ තව තියෙනවා he run. දැන් හිතන්නකෝ මෙහෙම. දැන් මෙතන තේරුම ඇවිල්ලා I eat rice. අයියා මේක ඕනේ. මම බත් කනවා කියලා නෙමෙයි මම කනවා බත්. එතකොට මෙතන තේරුම ඇවිල්ලා හරියට මම කමි බත්. හරි මම කමි බත්. එතකොට මෙතනත් කෙලින්ම එච්චර ඕනේ. හරි මෙන්න මේ ස්ට්‍රක්චර් එක තේරුණාද ඔයගොල්ලෝ?
මේ විදිහට එනකොට මම කිව්ව අර සිංගියුලර් ප්ලූරල් ભેදයක් එනවා කියලා කිව්වනේ. එතකොට මෙන්න මෙහෙමයි. මේ සබ්ජෙක්ට් එක ඇවිල්ලා මල්ලි අපිට කොටස් දෙකකට කැඩෙන්න පුළුවන්. එකක් තමයි සිංගියුලර් සබ්ජෙක්ට් එක. මම මෙතනින්ම දාන්නම් ඒක. සිංගියුලර් සබ්ජෙක්ට් එකක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මේක ප්ලූරල් සබ්ජෙක්ට් එකක් වෙන්න පුළුවන්. හරි. ප්ලූරල් සබ්ජෙක්ට් එකක් වෙන්න පුළුවන්. ඒ සිංගියුලර් ප්ලූරල් එක නම් verb එකත් එක්ක සිංගියුලර් වෙන්න ඕනේ. සිංගියුලර් වෙන්න ඕනේ. එහෙම නැත්නම් ප්ලූරල් එකක් වෙන්න ඕනේ. හරි. දැන් සිංගියුලර් දැන් මේකේ මට කියන්නකො සාමාන්‍යයෙන් සිංගියුලර් සබ්ජෙක්ට් මොනවද තියෙන්නේ? සිංගියුලර් සබ්ජෙක්ට් ඒවා අයිනේ අයි ඒක වචන කතු අයි කියන එක ඊට පස්සේ he කියන එක ඊට පස්සේ she කියන එක මේ තමයි සිංගියුලර්. ඔහු he කියන්නේ ඔහු she කියන්නේ ඇය it කියන්නේ ඌ හරිද I කියන්නේ මම. නමුත් හරි මම ඒක එහෙම කියන්න. ඊට පස්සේ මේ තමයි සාමාන්‍ය දා දැන් මෙතන අපි හිතමු තරින්ද කියලා ගන්නවා කියලා. එතකොට තරින්ද කියලා ගත්තාම තරින්ද කියන එකත් ඒක වචනයි. හරි ඒ විදිහට ඊට පස්සේ ප්ලූරල් තියෙන මේ කතු මොනවද we ඊපස්සේ you මේ ඉංග්‍රීසි භාෂාවේ සම්බන්ධ දේවල් නේ you ඊට පස්සේ තව ගත්තොත් එහෙම it's කියන එක ඒ කියන්නේ ඒවා වගේ අදහසක් කියන එක ඊට පස්සේ dogs බල්ලෝ කියන එක ප්ලූරල් වෙනවා මෙන්න මේ I කියන එක ගත්තාම මේක මේ ඉංග්‍රීසි භාෂාවට ටිකක් I මම කියන එක ටිකක් විශේෂ තියෙන එකක් එතකොට මේ I කියන එක ඒක වචන කියලා අපි ගන්නෙ නැහැ. I කියන එකත් එක්ක යෙදෙන්නේ වැඩිපුරම අපි කතා කරන්නේ ක්‍රියාපදයේ බහුවචන ස්වරූපයෙන් තමයි I එක්ක අපි වැඩ කරනකොට පාවිච්චි කරන්නේ. ඒක මම කියන්නේ මෙතන මේ තියෙන්නේ I eat rice දැන්. මේක මම හදන විදිහ. අයි නැතුව he આવුත් නේ he eats rice නේ ඉන්නේ. එතකොට එන්න ඕනේ he eats කියලා. හරි. දැන් දැන් මෙතන සබ්ජෙක්ට් එක ඔන්න සබ්ජෙක්ට් එක සිංගියුලර් වෙන විදිය මේ තියෙන්නේ සබ්ජෙක්ට් එක ප්ලූරල් වෙන විදිය. හරි. ඊළඟට මම කියලා දෙන්නම් මේ verb එක ගත්තාම මෙන්න මේ verb එකේ තියෙන මම හිතුවා verb එක සිංගියුලර් ප්ලූරල්. හරිද? verb එක සිංගියුලර් verb එකක් වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් බහුවචන ක්‍රියාපදයක් වෙන්නත් පුළුවන්. හරි. මෙන්න මේ verb එක ගත්තාම මේ verb වල දැන් ඔයාලා මේ දැකලා දිනවා සාමාන්‍යයෙන් verb ගත්තාම මේ verb එක verb තියෙන මෙහෙමනේ eat ඊට පස්සේ drink ඊට පස්සේ run ඔන්න ඔය විදිහට ඔයාලට හම්බෙන්නේ මේ විවිධ verbs වර්ග මේ ඔක්කොම හම්බෙන්නේ මෙන්න මේ විදිහට. ඔයාලා මේ කොහේ හරි දැකලා තියෙනවද මම වෙන ඔක්කොම අමතක කරලා දාන සාමාන්‍යයෙන් අපිට ඉංග්‍රීසි පාඩම් කරන්න හරි ඩික්ටේෂන් එකක් හරි පාඩම් කරන්න දුන්නොත් එහෙම අපිට මෙන්න මේ වලට S අකුරු දාලා දෙනවද? මෙන්න මේවා runs drinks runs කියලා අපිට මේ කොහෙවත් ඔයාලා දැකලා දිනවද අපිට ඩික්ටේ පොඩි කාලේ හරි අපි ඩික්ටේෂන් එකක් ගන්නකොට එහෙම වුණා අපිට මේ මෙහෙම දෙන්නේ නැහනේ S අකුරක් දාලා හරි වෙන අකුරු ටිකක් හරි දාලා හරි මේ verbs වල දෙන්නේ අපිට කෙලින්ම දෙන්නේ මෙන්න මෙහෙම තමයි අපිට දෙන්නේ හරිද eat drinks run හරි මම කියන්නම් මේ verb එකක් හැදිලා තියෙනවා ගත්තාම අපිට දැන් මේකේ තියෙන මේ verb එකේ අපි සාමාන්‍ය ස්වරූපයක් තියෙන ඕනම දෙයක සාමාන්‍ය ස්වරූපයක් තියෙනවා එතකොට verb එක ගත්තාම මෙන්න මේ verb එක සාමාන්‍යයෙන් කියන ස්වරූපය තමයි plural verb එකක ස්වරූපය. ඒ කියන්නේ බහුවචන ස්වරූපයෙන් තමයි verb එක. එහෙම නැත්නම් ක්‍රියාපදයක් අපිට සාමාන්‍යයෙන් දකින්න හම්බෙන්නේ. ඒ කියන්නේ අපි මොකක් හරි verb එකක් ගත්තාම මේ verb එක base form එක මුල්ම form එක තියෙන්නේ plural විදිහට. ඒක singular කරලා නෙමෙයි තියෙන්නේ. ඒක තියෙන්නේ plural විදිහට. එහෙනම් plural විදිහට තියෙනවා නම් verb එකක් අපිට ඒක පාවිච්චි කරනවා අපිට ඔයාලා දැන් හිතන්න verb එක plural form එකෙන් තියෙන්නේ. හරි. plural form එකෙන් තියෙන verb එක ගත්තාම මේ verb එක අපිට පාවිච්චි කරන්න ඕනේ singular subject එකක් එක්ක. ඒ කියන්නේ ඒක වචන කර්තෘ කෙනෙක් එක්ක. ඒක වචන කර්තෘ කෙනෙක් එක්ක අපිට මේ plural verb එක use කරන්න පුළුවන්ද බැයිද? මං කියන එක තේරුණාද? දැන්
verb එක ගත්තාම ඉංග්‍රීසි භාෂාවේ ක්‍රියාපදයක් ගත්තාම ඉංග්‍රීසි භාෂාවේ තියෙන ක්‍රියාපදයේ මූලික ස්වරූපය, ඒ කියන්නේ අපිට පේන්න තියෙන ඒ ක්‍රියාපදයේ ස්වරූපය තමයි බහුවචන ස්වරූපේ. හරිද? මේ තියෙන්නේ මෙන්න මේ තියෙන්නේ මේ eat කියන එක, drink කියන එක, run කියන එක මේ තියෙන්නේ ඒ අදාළ ක්‍රියාපදයේ මේ බහුවචන ස්වරූපයෙන් තමයි මේ තියෙන්නේ. මේ drink කියන්නේ බහුවචන ස්වරූපය. run කියන්නේ බහුවචන ස්වරූපේ. එතකොට මේ verb එකක් ගත්තාම verb එකේ තියෙනවා base form කියලා එකක්. හරිද? ඒ කියන්නේ මූලික ස්වරූපය. හරිද? මේ base form එක ගත්තාම අපිට ඕනම තැනක ඉංග්‍රීසි භාෂාවේදී හම්බෙන වචනයක් ගත්තාම මේකේ base form එකෙන් තමයි අපිට ඉංග්‍රීසි භාෂාවේ ක්‍රියාපදයක් අපිට දෙන්නේ. එතකොට මේ base form එක ගත්තාම මේක තියෙන්නේ plural verb එක. plural verb එකක් විදිහට තමයි ඉංග්‍රීසි භාෂාවේ ඕනම ක්‍රියාපදයක් පවතින්නේ. සාමාන්‍ය ආකාරයේදී ඕනම ක්‍රියාපදයක් පවතින plural ස්වරූපයෙන්. හරි. දැන් අපි කතා කරානේ ඒක වචන සබ්ජෙක්ට් කෙනෙක් ඉන්නවා නම් එහෙම නැත්නම් වචන පැරලෙන ඒක වචන කර්තෘ කෙනෙක් ඉන්නවා නම් ඒක වචන ක්‍රියාපදයක් තියෙන්න ඕනේ. බහුවචන කර්තෘ කෙනෙක් ඉන්නවා නම් බහුවචන ක්‍රියාපදයක් තියෙන්න ඕනේ. හරි. දැන් ඔයාලා දන්න දෙයක් තියෙනවා ඉංග්‍රීසි භාෂාවේ ඕනෑම verb එකක් තියෙන්නේ එහෙම නැත්නම් ඕනෑම ක්‍රියාපදයක් තියෙන්නේ බහුවචන ස්වරූපයෙන්. හරි. එහෙනම් බහුවචන ස්වරූපයෙන් තියෙන verb එකක් එක්ක බහුවචන කර්තෘ කෙනෙක් අපිට පාවිච්චි කරන්න පුළුවන්. තේරුණාද? හරි. එහෙමනම් බහුවචන ස්වරූපයෙන් තියෙන ක්‍රියාපදයක් එක්ක ඒක වචන ස්වරූපයෙන් තියෙන කර්තෘ කෙනෙක් පාවිච්චි කරන්න පුළුවන්ද බැයිද? බෑනේ. බෑ. මේ අපි බත් කමි කියන්න පුළුවන්ද තරින්ද? අපි බත් කමි කියන්න බෑ. අපි බත් කමු කියන්න ඕනේ. හරිද? මම බත් කමු කියන්නේ ඉන්නතෝ මේ පොඩි කාරණාවක් තියෙන මේක ඔල්ලුවට දාගන්න. මම කියන එක පොඩ හිමීතට ඔල්ලුවට දාගන්න. භාෂාවේ ක්‍රියාපදයක් සාමාන්‍යයෙන් පවතින්නේ බහුවචන ස්වරූපයෙන්. පළවෙනි පොයින්ට් එක. ඉංග්‍රීසි භාෂාවේ ක්‍රියාපදයක් තියෙන්නේ බහුවචන ස්වරූපයෙන්. දෙවෙනියට මම කියන කාරණාව තමයි ඉංග්‍රීසි භාෂාවේ තියෙන බහුවචන ක්‍රියාපදයක් ඉංග්‍රීසි භාෂාවේ තියෙන බහුවචන කර්තෘ කෙනෙක් එක්ක පාවිච්චි කරන්න පුළුවන්. කිසිම ගැටලුවක් නැහැ. මොකද අපිට ඩිරෙක්ට්ලි පාවිච්චි කරන්න පුළුවන්. කර්තෘ බහුවචන නම් බහුවචන ක්‍රියාපදයක් නම් තියෙන්නේ අපිට ඒ දෙක ජොයින් කරලා කිසි ප්‍රශ්නයක් නැතුව අපිට පාවිච්චි කරන්න පුළුවන්. මෙන්න මේ විදිහට. we කියන්නේ බහුවචන කර්තෘ කෙනෙක්. හරිද? we කියන්නේ බහුවචන කර්තෘ කෙනෙක්. eat කියන්නේ කනවා කියන එකට ඉංග්‍රීසි භාෂාවෙන් කියන්නේ eat කියලා. eat කියන වචනේ තියෙන්නේ මෙන්න මේ වචනේ ඇවිල්ලා බහුවචන ස්වරූපයෙන් තමයි මේ තියෙන්නේ. එහෙනම් බහුවචන කර්තෘට බහුවචන ස්වරූපයෙන් තියෙන ක්‍රියාපදයක්ම සෙට් වෙලා තියෙනවා. කිසි ප්‍රශ්නයක් නැහැනේ. මොන කිසි ප්‍රශ්නයක් නැහැ. බහුවචන ස්වරූපයෙන් තියෙන ක්‍රියාපදයකට බහුවචන ස්වරූපයෙන් තියෙන සබ්ජෙක්ට් එකම. එහෙම නැත්නම් බහුවචන ස්වරූපයෙන් තියෙන කර්තෘ කෙනෙක් සෙට් වෙලා තියෙනවා. හරි. දැන් මම අහන්නේ he කියන්නේ ඒක වචන කර්තෘ කෙනෙක්. මෙන්න මෙයාට මෙන්න මේ බහුවචන ක්‍රියාපදයේ යොදලා අපිට වාක්‍යයක් හදන්න පුළුවන්ද? අපි දන්නවා ඒක වචන කර්තෘ කෙනෙක් නම් එයාට අනිවාර්යෙන් ඒක වචන ක්‍රියාපදයක්මයි තියෙන්න ඕනේ. හරි? ඒක වචන කර්තෘ කෙනෙක් නම් ඒක වචන ක්‍රියාපදයක්මයි තියෙන්න ඕනේ. හරි. දැන් එහෙනම් තරින්ද අපි මොකද කරන්න ඕනේ? මේ ප්ලූරල් විදිහට තියෙන verb එක අපි ඒක වචන කර්තෘට ගැලපෙන විදිහට ඒක වචන ක්‍රියාපදයක් කරගන්න ඕනේද නැද්ද? හරි. අපි ඒක වචන ක්‍රියාපදයක් කරගන්න ඕනේ. හරි. එහෙනම් මෙන්න මෙතන තේරෙන්න ඕන ඔයාලට plural subject කෙනෙක් ඉන්නවා නම් plural subject කෙනෙක් ඉන්නවා නම් කිසිම ප්‍රශ්නයක් නැහැ. මේක plural verb එකක් විදිහට දෙනවා. ඒ කියන්නේ normal base form එකෙන් දීලා අපිට වාක්‍යයක් හදන්න පුළුවන්. මේක singular වුණොත් මොකද වෙන්නේ? singular වුණොත් එහෙම subject එක singular වුණොත් අපි verb එකක් හදාගන්න ඕනේ singular විදිහට. plural විදිහට තියෙන මේ
plural විදිහට තියෙන ක්‍රියාපදය singular විදිහට හදා ගන්න ඕනේ. හරි. දැන් මම යන්නේ මේ verb එකක් මේ සාමාන්‍ය base form එකේ තියෙන verb එකක් කොහොමද singular කරන්නේ කියලා දෙන්න. හරි. දැන් සාමාන්‍ය verb එකක් මොන ස්වරූපෙන්ද තියෙන්නේ? සාමාන්‍ය verb එකක් මොන ස්වරූපෙන්ද තියෙන්නේ? සාමාන්‍ය verb එක මොන ස්වරූපෙන්ද බන් තියෙන්නේ? plural plural විදිහට තියෙන හරි. දැන් මම කරන්න යන්නේ plural වල තියෙන sorry. plural දැන් මම කරන්න යන්නේ plural verb විදිහට තියෙන එකක් translate කරන්න යන්නේ singular verb එකකට. හරි. ඇයි අපි plural verb එකක් singular verb එකක් කරන්නේ? ඇයි අපි plural verb එකක් singular verb එකක් කරන්නේ? subjects ඔක්කොම plural වලින් නැති නිසා. ඒ කියන්නේ singular plural එකක් එක්ක පාවිච්චි කරන්න singular subject එකක් එක්ක පාවිච්චි කරන්න පුළුවන් singular verb එකක් හින්දා. හරි? හරි. දැන් එතකොට මෙන්න මෙහෙම ක්‍රම කීපයක් තියෙනවා මේකට. දැන් ඔයාලා දන්නවා හරි මම මේ rules එක මෙහෙම කියන්නම්. හරිද? කොහොමද කියන්නේ? හරි මෙහෙමයි. ඔයාලා දන්නවනේ සමහර ක්‍රියාපද තියෙනවා ch වලින් ඉවර වෙනවා. හරිද? මම ඒකට උදාහරණ කියන්නම්. සමහර subject ඒ කියන්නේ verbs තියෙනවා මේ plural සමහර plural verbs තියෙනවා. මේ plural verbs කියන එක සිංහලෙන් කියන්න ඕන පොඩ්ඩක් කියන්න මට ඒක සිංහලෙන් කියන්න ටිකක් අමාරු වෙන කියන්නේ. singular plural ගත්තාම එහෙම නැත්නම් බහුවචන ක්‍රියාපද ගත්තාම ඒ ක්‍රියාපදය ch වලින් අවසන් වෙන ඒවා තියෙනවා. එහෙම නැත්නම් sh වලින් අවසන් වෙන ඒවා තියෙනවා. එහෙම නැත්නම් double s වලින් අවසන් වෙන ඒවා තියෙනවා. එහෙම නැත්නම් o වලින් අවසන් වෙන ඒවා තියෙනවා. ඊට අමතරව x වලින් අවසන් වෙන එකක් තියෙනවා. ආයෙ තියෙනවා z වලින් අවසන් වෙන ඒකුත් තියෙනවා මම හිතන්නේ. y තියෙනවා නේද y තියෙනවා. මේක මේ rules විදිහට යමු. හරිද? මෙන්න මේ තියෙන එක rules එකක්. මෙන්න මේ විදිහට යම් කිසි ක්‍රියාපදයක් අවසන් වෙනවා නම් ch වලින් sh වලින් double s වලින් o වලින් ඊට පස්සේ x වලින් හරි z වලින් අවසන් වෙනවා නම් if end අවසන් වෙනවා නම් මේක මෙහෙම ඉවර වෙනවා නම් මෙන්න මේ වචනේ අවසානයේට අපි එකතු කරනවා es. උදාහරණයක් කියන්න. උදාහරණය තමයි මෙන්න මෙහෙම. ඔයාලා හිතන්නකෝ h අකුරෙන් ඉවර වෙන එකක් අපි හිතමු watch කියලා. නෑ watch කියන එක නෑ නේ. උදාහරණයක් කියන්නකෝ පොඩ්ඩක්. catch කියන්නේ catch කියන වචනේ ගත්තාම catch කියන්නේ අල්ලනවා කියන එකනේ. එතකොට මෙන්න මේ වචනේ ගත්තාම මේක දැනට තියෙන්නේ බහුවචන ස්වරූපයෙන්. මේ catch කියන එක බහුවචන ස්වරූපයෙන් තියෙන්නේ. මේක ඒක වචන වල හරවන්න නම් අපි කරන්නේ මේ ඉස්සලා බලලා මේ වචනේ දිහා. මේ වචන දිහා බලුවම අපිට පේනවා අම්මට තියෙන මෙන්න මෙතන ch තියෙනවා. හරිද? පළවෙනි රූල් එක තමයි යම් කිසි ක්‍රියාපදයක ch යම් කිසි ක්‍රියාපදයක් verb එකක් ch වලින් අවසන් වෙනවද sh වලින් අවසන් වෙනවද double s වලින් අවසන් වෙනවද o වලින් අවසන් වෙනවද x වලින් අවසන් වෙනවද z වලින් අවසන් වෙනවද ඒක singular කිරීම සඳහා ඒ verb එක singular verb එකක් කිරීම සඳහා අවසානට es එකතු කරනවා. හරි. එහෙනම් මේ තියෙන catch කියලා අල්ලනවා කියන පදේ. මේක ගත්තාම බහුවචන ස්වරූපයෙන් තමයි මේ දැනට තියෙන්නේ. එහෙනම් අපි මේක singular කරන්න මොකද කරන්නේ? අපි මේකට එකතු කරනවා මොකද එකතු කරන්නේ? es catch කියන වචනේ තමයි හැදෙන්නේ. එතකොට මේ තියෙන singular verb එක මේ තියෙන singular verb එක මේ තියෙන plural verb එක. හරි මේ තියෙන මේ plural එක මේ තියෙන singular එක. හරි. මේ විදිහට තමයි ch වලින් ඉවර වෙන එකකට මෙහෙම. අපි හිතමුකෝ wash කියලා. wash කියන එක ගත්තාම අපි හිතමු wash කියන පදේ ගත්තාම කොහොමද වෙන්නේ?
wash කිව්වහම wash කියන්නේ හොදනවා. wash කියන plural verb එක singular කරන්න නම් අපි කරන්නේ double s ඒ අන්තිමට es එකතු කරනවා wash. ඊට පස්සේ s ගත්තාම මොනවද තියෙන s වලට? so සාමාන්‍යයෙන් මේක miss කියන එක. miss කියන්නේ මග හැරෙනවා කියන එක. එතකොට miss කියන එක ගත්තාම miss miss මිස් කියන්නේ හොර බං ගන්න. ඔව් තමයි. ඊට පස්සේ ඔයාලා දන්නවා දැන් පුරුදු එකක් තියෙනවනේ go කියලා. go කියන එක ගත්තාම මේක අපිට ගන්න පුළුවන් go. මොකක්ද එකතු කරන්නේ goes. එහෙනම් go කියන්නේ බහුවචන පදයේ goes කියන්නේ ඒක වචන පදයේ. හරි. ඊළඟට mix mix කියන පදේ ගත්තාම mixes. bush කියන්නේ bush push මේක තේරුම් පොඩක් බලන්නකෝ මේක දැන් නම් බුනේ bush කියන්නේ ගානේ ගන්නේ මොකක් හරි ගමන් නැහැ මේ මම මතක නැහැ මේ මම මේක නම විතරයි මතක තියෙන්නේ අනිත් ඒවා මතක හරි දැන් බලන්න මේ පළවෙනි වර්තමානයේ තියෙන සිංගියුලර් verb එකක් බවට හරවන්න තමයි මේ පළවෙනි rules එක. යම් කිසි ක්‍රියාපදයක් sh වලින් sh වලින් double s වලින් o z වලින් අවසන් වෙනවා නම් ඒකට es එක එකතු කරනවා. හරි. මේ ටික පැහැදිලිද? මේ rule එක පැහැදිලිද? මේ rule එකක් තියෙන්නේ. මේ rule එක පැහැදිලිද? හරි. මේ rule එක මතක තියාගන්න. හරි. ඊළඟ rule එක තමයි මෙන්න මෙහෙම rule එකක් තියෙනවා මම මේකටම කරගන්න. මෙහෙම රූල් එකක් තියෙනවා ඊළඟට y අකුරට කලින් තියෙන එක. හරි. හරි. මෙන්න මෙහෙම තියෙන්නේ. මේක මේ හොඳට අහගන්න. දැන් මේ ඔයාලා දැකලා තියෙනවනේ මෙන්න මේ වගේ එකක්. සාමාන්‍යයෙන් cry කියලා තියෙනවා. හරි. ඊට පස්සේ fry කියලා තියෙනවා. ඊට පස්සේ ආය තව මොනවද තියෙන්නේ? try කියලා තියෙනවා. මෙන්න මේ විදිහට තියෙනවනේ මේ ඉංග්‍රීසි වචනයක් තියෙනවා cry, fry, try කියලා තියෙනවනේ. එතකොට මෙන්න මේ වගේ වචන මෙන්න මේ වගේ ඉංග්‍රීසි භාෂාවේ මෙන්න මෙහෙම y අකුරෙන් අයින් වෙන වචනයක් තියෙනවා නම් ක්‍රියාපදයක්. හරිද? අපි බලනවා මෙන්න මේ ක්‍රියාපදයේ y අකුරට කලින් තියෙන අකුර මොකක්ද කියලා. හරි. මේ y අකුරට කලින් තියෙන අකුර vowels අකුරක් වෙන්නේ නැතිනම් vowels කියන එක දන්නවනේ? AEIOU කියන එක. හරි. vowels කියන්නේ AEIOU කියන එක. එහෙමනම් මේකේ තියෙන ඊළඟ රූල් එක තමයි යම්කිසි ක්‍රියාපදයක y අකුරට කලින් තියෙන අකුර vowels එකක් වෙන්නේ නැතිනම් හරි vowels එකක් වෙන්නේ නැතිනම් අපි කරන්නේ මෙන්න මේ y අකුර කපලා දාලා ඒකට එකතු කරනවා IES. හරි. y අකුරට කලින් තියෙන අකුර vowel එකක් නෙමෙයි නම් මේ y අකුර අයින් කරලා මේකට එකතු කරනවා IES කියන එක. හරි. ඔන්න ඔය විදිහට එක රූල් එකක් තියෙනවා. මේ ඇවිල්ලා එහෙම එකතු කරන රූල් එක. එතකොට cry කියන එක ගත්තාම cry එකේ singular verb එකට කරන්න ඕනේ මොකද්ද? singular verb එක හදාගන්න CR දාලා අපි y අකුරට කලින් අකුර බලනවා. තියෙන්නේ ව්‍යංජනයක් constant එකක්. ඊට පස්සේ අපි ඒකට IES දානවා. මේ විදිහට fry කියන එක ගත්තාම මොකද්ද වෙන්නේ? FRIES. හරි. මේක තමයි දෙවෙනි රූල් එක. මතක තියාගන්න y අකුරට කලින් අකුර සොර අකුරක් නම් මේ y අකුරට කලින් තියෙන අකුර සොර අකුරක් නෙමෙයි නම් y අකුර කැපුවා IES එකතු කරා. ඒකෙන් singular verb එක හදාගත්තා. හරි. ඊළඟට තියෙන රූල් එක තමයි දැන් මම කතා කරේ y අකුරට කලින් තියෙන අකුර සොර අකුරක් නෙමෙයි නම් vowels එකක් නෙමෙයි නේද? එහෙනම් y අකුරට කලින් තියෙන එක සොර අකුරක් වුණොත් මොකද වෙන්නේ? උදාහරණයක් වශයෙන් මෙන්න මේ වගේ. say කියන එක ගත්තොත් එහෙම say කියන්නේ කියනවා. එතකොට y අකුරට කලින් තියෙන අකුර සොර අකුරක්. මෙන්න පේනවනේ. y අකුරට කලින් තියෙන අකුර මේ a අකුර. එහෙනම් මෙන්න මේකට අපි කරන්නේ කිසිම දෙයක් කරන්නේ නැහැ. මේකේ තියෙන ඒවා අයින් කරන්නේ නැහැ. අපි මේකට එකක් ඇඩ් කරනවා. s අකුර ඇඩ් කරනවා. හරි. මේකට අපි ඇඩ් කරනවා අන්තිමට s අකුර. මේකෙන් පුළුවන් මෙන්න මේ විදිහ වචනයක් ඇදෙනවා. says.
පුතා. y අකුරට කලින් තියෙන අකුර vowels අකුරක් නම් කිසිම වෙනසක් කරන්නේ නැහැ. කැපිලි දාන්නෙත් නැහැ. මේකට s අකුර එකතු කරලා ඒක singular බවට හරව ගන්නවා. හරි. ඔය නීති තුන දැන් පැහැදිලිද? එකක් තිබ්බා CHSH ඊට පස්සේ SSOXZ කියලා අවසන් වෙනවා නම් ක්‍රියාපදේ ඒකට මොකක්ද එකතු කරන්නේ අන්තිමට es එකතු කරනවා. එහෙම නැත්නම් ඊළඟට තිබ්බා තව එකක් ක්‍රියාපදයක් y මේ ක්‍රියාපදයක අන්තිමටම y අකුරෙන් අයින් වෙනවා නම් y අකුරට කලින් අකුර ස්වර අකුරක් නෙමෙයි නම් a e i o u වලින් අවසන් වෙන්නේ නැත්නම් y අකුර කපලා ඒකට ies එකතු කරනවා. ක්‍රියාපදයක් ඉවර වෙන y අකුරේ නම් y අකුරට කලින් තියෙන අකුර ස්වර අකුරක් නම් එහෙම නැත්නම් vowel අකුරක් නම් ඒක කිසිම වෙනසක් කරන්නේ නැහැ. y අකුරට පිටිපස්සෙන් s අකුර එකතු කරලා plural verb එක singular verb එකක් බවට කරනවා. හරි. ඕක තමයි මූලිකම දේවල්. දැන් තේරුණාද මෙන්න මේ ටික? හරි මට කියන්න. හරි. හරි. singular subject කියන ටික singular subject එකක් කියන එක තේරෙනවනේ ඔයාලට. දැන් පොඩ්ඩක් කතා කරන්න. singular subject කියන එක තේරෙනවනේ. හරිනේ singular subject කියන එක ගන්නවනේ. හරි singular subject කියන්නේ ඔන්න ඕක. singular subject කියන්නේ ඒකෙන් තමයි කතුරු කියන එක. ඊට පස්සේ plural subject කියන්නේ මොකද්ද? plural subject කියන්නේ බහුවචන කතෘ. ඒක වචන subject එකකට අපි එකතු කරන්නේ මොකද්ද? මොන verb එකද එකතු කරන්නේ? singular verb එකක්. singular verb එකක් හදාගන්න විදිහ අපි කතා කරා. හරි? ඊට පස්සේ මේක අන්තිමට object එකක් එකතු කරනවා. stop p මොකද්ද මම? ඊට පස්සේ plural subject එකක් නම් අපි මේකට එකතු කරන්නේ මොකද්ද? අද එකතු කරන්නේ plural verb එක. එහෙම නැත්නම් ඒ verb එක තියෙන ස්වරූපයෙන්මයි. හරි. යමු උදාහරණ සෙට් එකකට. හරි. මම බත් කනවා. මුලින්ම මේකනේ කොහොමද වෙන්නේ? මම බත් කනවා කියන්නේ කොහොමද කියන්නේ? I eat rice. හරි. I eat rice කියන එක මේක ඇවිල්ලා මෙන්න මෙහෙමයි. මේ සාමාන්‍යයෙන් I අකුර. එහෙම නැත්නම් මම කියන එක ඉංග්‍රීසි භාෂාවේදී ගන්නේ බහුවචන වචනයක්. බහුවචන නාමපදයක් විදිහට. ඒක ඇවිල්ලා ඉංග්‍රීසි භාෂාවේ තියෙන පොදු දෙයක්. ඒකට හේතුව නම් මම දන්නේ නැහැ. I අකුර ගත්තාම මේක ඇවිල්ලා පොදු දෙයක් විදිහට තමයි ගන්න. හරි. එතකොට I eat rice. තේරුණාද නේද? I කියන්නේ බහුවචනයක් විදිහට ඉංග්‍රීසි භාෂාවේ සලකන හින්දා තමයි මෙතන eat කියන එකට මේ බේස් ස්වරූපයෙන්ම තියන්නේ. බහුවචන ක්‍රියාපදයක් විදිහටම තියන්නේ. හරි. දැන් මට කියන්න I eat rice නම් ඔහු බත් කනවා කියන්නේ කොහොමද කියන්නේ? He මම ටී අකුරෙන් අයින් කරනවා කියන්නේ මේ සෝරි අතන තව එකක් තියෙනවා ඒ අර නීති කිසිම එකකට අදාළ නැති ඕන එකකට අපි දාන්නේ S අකුර එතකොට වීණා මොකක්ද ඉතින් eat rice අර බහුවචනය හරි ඔන්න ඔය විදිහට මේකේ තියෙන තව ඔයාලා දාගන්න පුළුවන් he she මේ විදිහට ඔන්න ඔය තමයි එන්නේ මේ විදිහට සරල විදිහට ඔය ටික තේරුණාද හරි මේක තව දෙයක් කියලා දෙන්නම් දැන් අපි දන්නවා මේ ප්‍රශ්න අහන්නේ කොහොමද කියලා එකක් තියෙනවනේ හරිද ගත්තොත් එහෙම හෙලෝ හරි මෙන්න මේකේ ප්‍රශ්න වාක්‍ය හදන්න යන්න ඕනේ දැන් he eat rice ඔහු බත් කනවා
අපි ප්‍රශ්නයක් අහන්න ඕනේ ඔහු බත් කනවද? ඔහු බත් කනවද කියලා. එතකොට ඔහු බත් කනවා ඔහු බත් කනවද? එතකොට අපි යූස් කරන්නේ මෙන්න මෙහෙමයි. අපි යූස් කරන්නේ does he eat rice? හරි. දැන් මට කියන්න ඇයි මෙතන does දාවම මෙතන s අකුර අයින් කරලා අපි බලමු. මේ easy right is eat rice and බයිද හ්ම්? නෑ නේ එතකොට easy rights කියන්න බෑ මල්ලි. ඒක ඒක ප්‍රසන් is he නෑ මේක මේ සින්ටැක්ස් මේක වැරදි. මෙහෙම ඉංග්‍රීසි භාෂාවේ වෙදෙන්නේ නෑ. is he දසී හරි හරිද? මේක මෙහෙම හරියනවා. is he eating කියලා ගත්තොත් මේක හරි. හරිනේ ඒක තමයි හරි කමින් සිටිනවද කියන එක. ඒක ඇවිල්ලා මේ අර ක්‍රියාවක් ing එනවා අනිවාර්ය ඊසරිය හරියනවනේ ඔව් එතකොට හරි. මේක මේ තව ක්‍රියාවක් කියන්නේ ඒක. දැන් මේ කතා කරන්නේ සරල වර්තමාන විදිහට. කියන්නේ ඔහු බත් කනවා. ඔහු බත් කනවද? ඔහු බත් කමින් ඉන්නවද කියන එක නෙමෙයි. හරි. ඔහු බත් හරි කනවද කියන එක අපිට වැඩක් නැහැ. ඔහු බත් කනවද? එතකොට අපි එළියට ගන්නවා ඩස් කියන වචනේ. ඒක වචනේ නම් ඩස් කියන වචනේ. හරි. මම නම් මෙන්න මෙහෙම ගන්නවා. මේක බලා ගන්න. අයි මේ ඩස් එළියට ගත්තාම මෙතන s අකුර නැති වුණේ කියලා. හරි. දැන් මේ verb එක ගත්තාම මට මතකයි හිටියට. දැන් මෙතන අපි මෙන්න මෙහෙම දෙයක් කරනවා. අපි එතන දැන් මම වැඩි කතා කරේ නේද? නෑ මේ group එකේ message යනවනේ. එතකොට පොඩ්ඩක් අර මේ මේවා හරි මේ eat කියන වචනේ ගත්තාම මෙන්න මේක මේ තව එකක් තියෙනවා. අපිට ඕනේ නම් මේ eat මේක මේ මම සරලව පොඩි කැලලක් කියලා දෙන්න. මේක මෙහෙම මතක තියාගන්න. අපි ඔයාලට මතකද මේ දැන් අර කිව්වනේ සිංගියුලර් verb එකක් හදනවා නම් මේ අර ඊට පස්සේ es අනම්මන ඒවා මේ අන්තිමට එකතු කරනවා කියලා. ක්‍රියාපදයක් ප්ලූරල් ක්‍රියාපදයක් එහෙම නැත්නම් බහුවචන ක්‍රියාපදයක් ඒකවචන ක්‍රියාපදයක් කරන්න යනකොට ඒකට s අකුර එකතු කරනවා. එහෙම නැත්නම් තව es එකතු කරනවා. es එකතු කරනවා. ඒ වගේ වැඩ කරන්නේ. හරි. මෙන්න මෙතන මෙහෙම දෙයක් තියෙනවා. දැන් අපි එහෙම ගත්තට මේ ඉංග්‍රීසි භාෂාවේ දැන් සරල වර්තමාන කාලයේ තියෙන මේ verb එක මෙන්න මේක තිරාවටම ගත්තොත් එහෙම අපි දැන් මේකට s අකුර එකතු කරනවානේ. හරි. මේකට s අකුර එකතු කරනවා කිව්වහම ඇත්තටම වෙන්නේ ඉංග්‍රීසි භාෂාවේදී මෙන්න මේ does කියන වචනේත් මේකට දානවා. හරියට නිකන් මේ දැන් අපි හිතන්නකෝ කරනවා. හරිද? කරනවා කියන වචනයට අපි මින් කැලලක් එකතු කරනවා. එතකොට කරනවා කියන එකට මින් කැලලක් එකතු කරොත් කරමින් වගේ වෙනවා. හරිද? එතකොට මෙන්න මේ ඉංග්‍රීසි භාෂාවේදී මෙන්න මෙහෙම මේ කියනවා මේ rules කියන්නේ මෙහෙම තමයි හැදෙන්නේ. does අපි දැන් මේක මේ plural එක මෙන්න මේ plural වචනේ සිංගියුලර් කරන්න අපි මේකට s එකක් එකතු කරනවා වගේම මේකේ ඇතුළට මේක ඉස්සරහට අපි දානවා does කියලා එකක්. හරිද? හැබැයි අපිට ඒක පේන්නේ නැහැ. අපිට පේන්නේ මෙන්න මේක විතරයි. තේරුණාද? මෙන්න මේ does කියන වචනේ අපි දානවා මුලට. ඊට පස්සේ sorry මේ does කියන වචනේ අපි මුලට දානවා. ඊට පස්සේ s කියන වචනේ අකින් එකතු කරනවා. මෙන්න මෙයාට ඔන්නෝම දානවා. හරිද? මේ වාක්‍ය සිරාවටම ලිව්වොත් එහෙම අපිට ලියන්න වෙන්නේ මෙන්න මෙහෙම. මේ වාක්‍ය අපිට ලියන්න බලන්න he does eat කියන එක අපි ලියමු. මේක දැන් මේ එකතු කරන යම් කියලා. he plus does s
rice. ඔන්න ඔතන මේ වාක්‍ය හරිනම් ලියවෙනවා. සෝරි මෙතන S අකුරක් එන්නේ. හරිද? අපිට දැන් මෙහෙම කියන්න බෑනේ මේවා. හරිද? he does eat s rice කියලා අපිට කියන්න බෑනේ. මෙන්න මේ තුන එකතුව තමයි මෙන්න මේ තුනේ එකතුව තමයි අපි ඔන්න ඔය සිංගියුලර් කරනවා. මේ verb එක සිංගියුලර් කරන්න මේක ඉස්සරහට does කියන වචනේත් එනවා s කියන වචනේත් එනවා. හරිද? s කියන වචනේ s කියන වචනේ ආවට පස්සේ තමයි මේක he eats rice කියන එක හැදෙන්නේ. හරි? එතකොට දැන් හරිනේ මේක මේ does eat rice කියන එක මෙහෙම ගන්නවා. මෙන්න මේ තුනේ සංයෝජනය තමයි මේක එන්නේ. හරි. එතකොට අපි කරන වැඩේ තමයි දැන් අපිට ප්‍රශ්නයක් අහනකොට අපි මේ does දැන් මේකේ දැන් සාමාන්‍යයෙන් ඔයාලා හිතන්නකෝ දැන් මේක ඇත්තටම සිරාවටම ප්‍රශ්නයක් අහනකොට දැන් අර මේ සාමාන්‍ය අනිත්‍ය වල is එක ඉස්සරහට ගන්න පුළුවන්, verse එක ඉස්සරහට ගන්න පුළුවන්. ඒ වගේ එකක් ඉස්සරහට ගන්න පුළුවන්. හැබැයි මේ සරල වර්තමාන කාලය ගත්තාම ඔයාලා දැකලා තියෙන්නේ does do එක ඉස්සරහට ගන්නවනේ. හරිද? එතකොට සිංගියුලර් වාක්‍යයක් නම් ප්‍රශ්න අහන්න does ඉස්සරහට ගන්නවා. plural වාක්‍ය නම් do එක ගන්නවා ඉස්සරහට. හරිද? එතකොට මෙන්න මේ විදිහට ගන්නකොට සිංගියුලර් වාක්‍යයක් හදනකොට මේ does එක තමයි මේ eats එක ඇතුළට දාලා අපි හදාගන්නේ. හරි මේක මේ නිකන් normal එකේ හිතාගන්න. එතකොට අපි ප්‍රශ්නයක් අහනවා නම් මේ verb එකනේ අපි ප්‍රශ්න දෙන්නේ. verb එකෙන් තමයි ප්‍රශ්නේ අහන්නේ. ඔහු බත් කනවද? කනවද? ඔහුද නෙමෙයි කනවද කියලා අහන්නේ. හරිද? එහෙනම් ක්‍රියාවෙන් කැලලක් බේස් ෆෝම් එකෙන් එළියට ඇදලා අරගෙන අපි අහන්න ඕනේ ඔහු කනවද කියලා. අන්න ඒ නිසා තමයි අපි මෙන්න මෙතන මේකෙන් මෙන්න මේ does කියන කැලල අපි ගලවලා මේක ඉස්සරහට ගන්නවා. හරිද? මේක ගත්තට පස්සේ හැබැයි මේක ගත්තට පස්සේ අපි කරන වැඩේ තමයි මේකට මෙන්න මේක join වෙනකොට මේ does කැලල eat එකට දානකොට තමයි පස්සෙනුත් කැලලක් ගන්න. හරියට නිකන් කෝච්චියේ ඉස්සරහට එන්ජින් අර ඉන්ටර්සිටි කෝච්චිය තියෙන්නේ ඉස්සරහින් එන්ජිම ගහනකොට පිටිපස්සෙනුත් තව එන්ජින් එකක් ගහනවා. හරි? එහෙම තමයි වෙන්නේ. ඉස්සරහින් එන්ජින් එකක් ගහනකොට පිටිපස්සෙන් එන්ජින් එකක් ගහනවා. එතකොට මේ එක එන්ජින් එකක් ගලවලා ආයෙ පාරක් වෙනම ඉස්සරහට දානවා. ඒ පිටිපස්සේ තියෙන එන්ජින් එකක් ගලවලා අහකට දානවා. ඔය හරල එහෙම අතහරා ගනින්න. හරි? එතකොට මේ මෙන්න මේ ක්‍රියාපදයේ ඇතුලේ තියෙන does කියන එක එළියට ගත්තාම මේ s අකුර නිකම්ම නැති වෙනවා. එහෙම තමයි මෙන්න මේ does එක එළියට ගත්තාම මෙතන තියෙන s එක නැති වෙන්නේ. එතකොට මේක නැවත වතාවක් බේස් ෆෝම් එකෙන් තියෙනවා. කවදාවත් ඉංග්‍රීසි භාෂාවේදී does තියෙන වාක්‍යයක ක්‍රියාපදය සිංගියුලෙන් තියන්න බෑ. ඒක ආයෙ පාරක් අර තිබ්බ ෆෝම් එකටම පත් වෙනවා. හරි? මේක මෙන්න මෙතන චූටි අදහසක් ඔලුවට දාගන්න මේක එච්චර නෑ මේ එහෙම නිකන් යන්න එපා. හරි මේක තේරුණාද? දැන් මේ does එක මුලට ගන්න හේතුව තේරුණාද? හරි does මුලට ගන්න හේතුව තේරුණාද? මේ do it කියන එක ඌව ගැලවෙන්නේ. හරි. එතකොට හරි. does he eat rice? මේක ඇවිල්ලා ප්‍රශ්නයක්. ඔහු බත් කෑවද? හරි ඊළඟට එන එක ඔහු බත් කෑවේ නැහැ. කොහොමද කියන්නේ? ඔහු බත් කෑවේ නැහැ. නැහැ කියලා he doesn't ඊළඟට එන පස්සේ තමයි ඔහු බත් කන්නේ නැද්ද? ඔහු එතකොට අපි මුලට ගන්නවා මේ doesn't he eat rice? doesn't he eat rice? හරි. දැන් මේ ටික තේරුණාද? මේක විතර ගමුනේ. හරි. මේ ඇවිල්ලා he eat rice. එතකොට he නම් සිංගියුලර් නම් සරල වර්තමාන කාලයේ සබ්ජෙක්ට් එක සිංගියුලර් නම් verb එක සිංගියුලර් විදිහට තියන්න ඕනේ. ඊට පස්සේ ප්‍රශ්නයක් අහනවා නම් does මුලට ගන්න ඕනේ. එහෙම නැත්නම් මේක හරි දැන් මෙතන මේක ඇවිල්ලා මේ උඹනේ අපේ දැන් I ගමුකෝ. I ගමුකෝ we eat rice. eat rice කියලා ගත්තොත් එහෙම මේකේ මොකද්ද මේ ප්‍රශ්නයක් අහන්න ගන්න එළියට? eat කියන එක ඇවිල්ලා තියෙන do දාලා eat. එහෙනම් අපි ඉදිරියට ගන්නේ do. තේරුණා? do we eat rice? හරි විදිහටම
තමයි මේකේ ප්‍රශ්න හැදෙන්නේ. We don't eat rice. අපි බත් කන්නේ නැහැ. Eat rice. අපි බත් කන්නේ නැද්ද? හරි. මෙන්න මේ විදිහට තමයි singular form එක ගත්තාම present simple tense එකේ වාක්‍ය නිර්මාණය වෙන්නේ. හරි. I කියන එක ගත්තොත් I කියන එක බහුවචනයක් විතර ගන්න. එතකොට I වලින් ප්‍රශ්නයක් කරනවා do I hit you? I hit you. මම ඔයාලට ගහනවා. Do I hit you? මම ඔයාලට ගැව්වද? ගහනවාද? හරිද? ඒ විදිහට එන්නේ. තව එකක් තියෙනවා මෙන්න මේකේ මෙන්න මෙහෙම දෙයක් තියෙනවා. මෙන්න මේකත් මතක තියාගන්න. අපේ දමු I කියන එක ගත්තොත් එහෙනම් දැන් මේ ටික තේරුණානේ? නැති හරිනේ. එතකොට තව එකක් තියෙනවා මෙන්න මේක මෙහෙම මතක තියාගන්න. I hit you කියන්නේ මොකක්ද සාමාන්‍යයෙන්? I hit you කියන්නේ මම හරි මම ඔයාලට ගහනවා. හරිද? දැන් තව එකක් දැන් හිතන්නකෝ මම කැල්බරේ කොච්චරද හරිද? I hit you කියලා තිබ්බහම දැන් හිතන්නකෝ කවුරු හරි කෙනෙක් දැන් තරමට ගිහලා නිකන් කියනවා මම උඹට ගහනවා. I hit you. මම උඹට ගහන එක ගහනවා. හරිද? එතකොට කොහොමද කියන්නේ? මම උඹට ගහන එක ගහනවාමයි. හරිද? I ගහන එක ගහනවා තමයි. එතකොට මෙහෙම කියන්නේ I do hit you. හරිද? do කියන කැලේ මේක ඉස්සරහ දාපු ගමන් අර ප්‍රබල විදිහට මේ I hit you කියන මම උඹට ගහනවා. මම උඹට ගහනවා. I do hit you කියොත් මම උඹට ගහන එක ගහනවා. කාට හරි ගහනවා නම් අනිවාර්යයෙන්ම ගහනවා නම් කියනවනේ I do hit you. I hit you. I do hit you. හරි. කුණුහරුමකට කියන්න පුළුවන් ඔය do I do hit you. හරි. Do a few. මට ඇහෙන්නෙම නැති ගාන ඔකේ. මම වැඩි කරන් අහන්නේ. මේ දැන් ඇහෙනවද? ඔව්. මගේ මේ මොනවා හරි මයික් එකට හැලිලා තියෙනවා බං මේ මයික් එක සද්ද අඩු වෙලා තියෙන්නේ. මොනවාද මේ අත ටෙස්ට් කරනකොට තමයි බැලුවේ. හරි. දැන් එතකොට ඔන්න ඔහොම තමයි present simple tense එක හැදෙන්නේ. හරි. එතකොට ඕකේ ප්‍රශ්න ඉවරයි. මේකේ මේ මතක තියාගන්න ඕන එක තමයි subject verb plus object. හරි. එතකොට මේ හිතා ගන්න මම අයි පාරක් කියන්න singular subject එකක් නම් singular verb එකක් use වෙන්න ඕනේ. plural verb එකක් නම් plural subject එකක් නම් plural verb එකක්. හරි. object එක ඇවිල්ලා අර object එක ඇවිල්ලා වෙනම යන scene එකක් මේක එච්චර ගණන් ගන්න ඕනේ නැහැ. හරි. මේ දෙක තමයි මේව කරගන්න ඕනේ. හරි. දැන් වර්තමාන කාලයට තමයි ඔය කෙරුවවල් ඔක්කොම තියෙන්නේ. හරි. ඔය සරල වර්තමාන ඒ කියන්නේ අපි එදිනෙදා කියන දේවල් වල තමයි ඔය අපි කතා කරමු හැම රෙද්දම තියෙන්නේ මේ අපි කතා කරපු දේවල්. හරි. ඊට පස්සේ අපි කරමින් ඉන්නවා, නටමින් ඉන්නවා, ගෑමින් දේවල් කිසිම බෙදයක් නැහැ. තේරුණාද? මේ කාලයක තමයි හරිම ප්‍රවේශයෙන් පාවිච්චි කරන්න ඕනේ. හරි. මේ හරි. ඊට පස්සේ මම මේක කරන්නම් හරි. present simple tense එකේ ඔන සරල වර්තමාන කාලය ඉවරයි. හරි. අනිත් එක ගම්මු. ඊට පස්සේ මම කතා කරනවා past tense එකේ past simple tense එක. ඒ කියන්නේ සරල මොකද්ද? අතීත කාලය. සරල අතීත කාලය. දැන් මම බත් කනවා කියන එක හරිම සරලයිනේ. මම බත් කනවා. මේ දැන් කරන වැඩ මම බත් කනවා. මගෙන් කවුරු අහනවා මේ උඹ බත් කෑවද? එතකොට මම කියන්නේ මම බත් කෑවා. හරිද? මම බත් කමින් හිටියා කියලා කියන්නේ නැහැනේ. මම බත් කෑවා. මම බත් කෑවා. හරි. එහෙමනේ කියන්නේ. මේ හරි. දැන් එතකොට දැන් past tense එක ගත්තාම හරි past tense එක ගත්තාම ඒ කියන්නේ සරල අතීත කාලය. දැන් කතා කරන්නේ සරල වර්තමානය ගැන කාලේ තමයි කතා කරේ. සරල වර්තමානය ගැන කතා කරනකොට තමයි ඔය singular verb මේ plural verb එක singular කරන්න ඕනේ. ඊට පස්සේ මේ එක එක මගුල් rules දාලා es ඒවා දාන්න ඕනේ.
දැන් past එකට ගත්තාම ඔය මොකුත් නැහැ. past එකට තියෙන්නේ මෙන්න මෙච්චරයි. past verb එක. කතෘ ඉන්නවා subject past verb object. past verb එක ගත්තාම මේ වලට දැන් හිතන්නකෝ ඉංග්‍රීසි භාෂාවෙන් එහෙම ගත්තාම මේකට ඕන රිද්දක් දාන්න පුළුවන්. හේතුව තමයි දැන් singular subject එකක් එක්ක singular past verb එකක් එන්න ඕනේ කියලා එකක් නැහැ. ඊට පස්සේ plural verb එකක් එක්ක plural subject එකක් එක්ක plural past verb කියලා එකක් නැහැ. ගියා නම් ගියාම තමයි. ඉංග්‍රීසි භාෂාවේ තියෙන විදියට. හරි. එතකොට සාමාන්‍ය දැන් past verb එකක් දන්නවනේ ඔයාලා. දැන් අපි ගත්තොත් eat කෙනෙක් ගත්තොත් eat කෙනෙක්ගේ past verb එක ate නේ. හරි. මේකේ past verb එක ate. එතකොට මේකේ past verb එක ගත්තාම singular වලට පාවිච්චි කරන්නේ ate, plural වලට පාවිච්චි කරන්නේ කරේ. ඒක වචන කතුරුට පාවිච්චි කරන්නේ ate කියන එක, බහුවචන කතුරුට පාවිච්චි කරන්නේ ate කියන එක. දෙකම ate. හරි. උදාහරණයක් වශයෙන් I eat I ate rice. මම බත් කෑවා. He ate rice. He ate rice. ඒත් බත් කෑවා. ඊට පස්සේ we ate rice. හරි. I ate rice, he ate rice, we ate rice. මේකෙදි කිසිම ප්‍රශ්නයක් නැහැ. මේකෙදි අර does do මේ දාලා අර මොකද මේක චූටි වෙන්නේ. මේ I ate rice, he ate rice, we ate rice මේ විදිහට. එතකොට අතීත කාලෙදී subject එක singular වුණත් plural වුණත් කිසිම ප්‍රශ්නයක් නැහැ. මේ verb එක past verb එකෙන් තියනවා විතරයි. හරිද? ඒකට මේ කිසිම ප්‍රශ්න නැහැ. ඒකට හේතුවක් තියෙනවා අර මම do දාලා verb එක හදන විදිය අර ඒක වචන singular කරනකොට එකක් තිබ්බේ. ඒ විදිහට තමයි මේකෙත් තියෙනවා එහෙම එකක් did කියන වචනේ. did එකතු කිරීම හිතන්නකෝ eat කියලා කියන එක මෙහෙම ගත්තාම මේක සමාන වෙන්නේ did plus eat සමානයි 8. හරි. කියන වචනේ හැදිලා තියෙන්නේ did කියන වචනේ මේ eat කියන වචනට එකතු වෙලා. මේ වචන දෙක එකතු වෙලා තමයි 8 කියන වචනේ හැදෙන්නේ. එතකොට අපි ප්‍රශ්නයක් අහනවා නම් එහෙනම් මොකද කරන්නේ? මේ did කියන වචනේ ගලවලා ගන්නවා. මේ eat කියන වචනේ did කියන වචනේ ගලවලා ගත්තාම eat එක ආයෙ පාරක් ඉදරනවා. එතකොට මෙතන අපි දෙමුකෝ eat rice කියලා. එතකොට අපි did එක ගලවලා ගත්තොත් did විතරයි. ඉංග්‍රීසි භාෂාවේ did කියන්නේ කරා කියන වචනේ අර්ථය. එතකොට මේ singular subject වලටයි plural subject වලටයි දෙකටම didම තමයි පාවිච්චි කරන්නේ. නමුත් සරල වර්තමාන past මේ present simple වලදී do does කියලා පාවිච්චි කරනවා. past tense වලදී අපි ඒක past tense එකේදී පාවිච්චි කරන්නේ did he ate කියන වචනෙන් did එක ගලවලා එළියට ගත්තාම මෙතන ආයෙ පාරක් eat කියන වචනේ ලැබෙනවා. eat right. මෙන්න මේ විදිහට තමයි මේ ප්‍රශ්න හරි. මේකෙදි මේ past verb එක හදාගන්න අපි සාමාන්‍යයෙන් කරන්නේ දැන් eat past verb දැන් eat කියන එක ගත්තාම මේකේ past verb එක eat. past verb එක හැබැයි දැන් run කෙනෙක් ගත්තොත් එහෙනම් past verb එක මොකද්ද? past verb එක runමයි. come කෙනෙක් ගත්තොත් come කියන වචනේ ගත්තොත් එහෙම come එකේ past verb එක මොකද්ද? came. හරි. ඒ වගේ ඊට පස්සේ අපි හිතමුකෝ ed වලින් ඉවර වෙන එකක් කියනකො show. show එක ගත්තාම මේක අර ed වලින් ඉවර වෙන වචන තියෙන්නේ. ඒ කියන්නේ මේ sorry අම්මට සිරි. past verb එක මේ දැන් verb එක තියෙනවනේ base form එක ඇවිල්ලා verb එක තියෙනකොට ඒ කියන්නේ මූලික ස්වරූපයෙන් මේ සරල වර්තමාන කාලයෙන් තියෙනකොට මේ සරල වර්තමාන කාලයෙන් තියෙන verb එක මේ අපිට pass කරගන්න ඕනේ නැහැ. ඒ කියන්නේ එහෙම නැත්නම් මේ අපිට හරව ගන්න ඕන නම් ඒකට අපි එක්ක එකතු කරන්න ඕනේ ed. මේ මට මේ වචන සෙට් එක නම් මතක නැහැ මේ එක්ක අපි ed එකතු කරන්න ඕනේ. එහෙම නැත්නම් මේ වචනෙටම වෙනස් වූ අර්ථ තියෙනවා. දැන් come කියන එක ගත්තාම came බවට පත් වෙනවා. eat කියන එක ගත්තාම eat බවට පත් වෙනවා. run කියන එක ගත්තාම run බවට පත් වෙනවා. මේ
ඒ ටික චූට්ටක් වන්න පුළුවන් නේ. ඒ කියන්නේ මේ පාස් වෙන්නේ කොහොමද කියලා. අර එකක් ඊට් කියන එක 8. සාමාන්‍යයෙන් ඒවා ටික දන්නවනේ. හරි මේ පාස්වර්ඩ් එක. එතකොට අපි ගත්තොත් ඔන්න ඔය විදිහට තමයි මේකෙත් ඔය did නම් මම හැදෙන්නේ. එතකොට මේක තමයි සබ්ජෙක්ට් මේක තමයි ස්ට්‍රක්චර් එක. subject password object verb එක පාස් කරන්න නම් ඒ කියන්නේ මේකට ed එකතු කරන්න ඕනේ. එහෙම නැත්නම් ඒකට මාවේනිකව වෙනත් වචනයක් පාවිච්චි කරන්න ඕනේ. මේ 8 වගේ. හරි. එතකොට subject password object අපි හිතමුකෝ දැන් උදාහරණයක් ගත්තොත් එහෙම මම වැරද්ද දැන් ඔව් මට හමු වුණා I met him හරිද I met him දැන් I meet him කියන්නේ මොකද්ද ඔව් සිම්පල් වලින් හම්බ වෙනවා කියන එකනේ meet කියන්නේ එතකොට ඒක කොහොමද past tense එකෙන් කියන්නේ අපි I met him මට ඔබ හමු වුණා හරි මට දැන් කියන්න I met him නේ met හැදුනේ කොහොමද හරි verb එකේ past tense එක ගත්තා ඒකම ඔය met කියන එක ඇතුලේ තව මොකද්ද තියෙන වචනේ අර doodles වගේ did කියන වචනේ හරි හරි එහෙනම් දැන් මට අහන්න ඕනේ හරිද මට ඔහුව හමු වුණාද මට ඔහුව හමු වුණාද කියලා අහන්න ඕනේ කොහොමද මං අහන්නේ did I met the meet the දැන් එකයි meet එකයි එකතු වෙලා නම් හදෙන්නේ met එක එහෙනම් met එකෙන් did එක ගලවලා ගත්තාම මොකක්ද වෙන්නේ එහෙනම් meet him හරි එතකොට මට ඔහුව හමු වුණේ නැහැ කොහොමද කියන්නේ මට ඔහුව හමු වුණේ නැහැ did ප්‍රශ්නයක් නෙමෙයි අහන්නේ මෙහෙමයි did එක did කියන වචනේ මුලට ගන්න එහෙම නැත්නම් didn't කියන වචනේ did not කියන වචනේ මුලට ගන්න ප්‍රශ්නයක් අහන්න විතරයි හරිද ඔය does වචන does හරි do හරි ඉස්සරහට ගන්නවා නම් අනිවාර්යෙන් ප්‍රශ්නයක් අහන්න හදන්නේ එහෙම නැත්නම් don't හරි එහෙම නැත්නම් do not හරි does not හරි ඉස්සරහට ගන්නවා නම් අනිවාර්යෙන් ප්‍රශ්නයක් අහන්න did එක වාක්‍යයක මුලට එනවා නම් අනිවාර්යෙන් ඒ ප්‍රශ්නයක් අහන්න තමයි ගන්නෙ හරිද did not කියන එකත් වාක්‍යයක මුලට එනවා නම් අනිවාර්යෙන් ඒ වාක්‍යයෙන් ප්‍රශ්නයක් අහන්න දැන් මම ප්‍රශ්නයක් නෙමෙයි අහන්නේ මම අහන්නේ මම කියන්නේ මට ඔහුව හමු වුණේ නැහැ මට ඌව හම්බුනේ නැහැ කොහොමද කියන්නේ I did not ඇයි මේකෙදිත් අපි මේ meet කියන වචනේ දාන්නේ ඇයි මේ did not නේ මේ did එක එළියට ගියනේ did එක ඇතුළට ගියා නම් ඔන්න met කියලා දාන්න පුළුවන් හරි හරි ඊට පස්සේ මම අහනවා මේ ඔහුව මට හමුුනේ නැද්ද පුළුවන් මේක මෙහෙම පුළුවන් මම මේ did not කියලා ලිව්වේ මේ සමහර අයට ඔක තේරෙන්නේ නැහැ එහෙනම් දාන්න පුළුවන් එකපාරින්ම didn't meet ඊට පස්සේ මට ඔහුව හමුුනේ නැද්ද didn't I meet him මම ඔහුව හමුුනේ නැද්ද දැන් මේක දැන් ඒක වචනේ මේ විදිහටම තමයි මේ he meet us අපි නියම හරි දැන් මේක he දානවා he meet us එතකොට කොහොමද වාක්‍යයේ මේ
ප්‍රශ්න වාක්‍ය හදන්නේ. sorry he met us. ඔව් අපිව හමු වුණා. ඔව් අපිව හමු වුණාද? කොහොමද අහන්නේ? මොකද මුලට ගන්නෙ? ඊට අරගෙන ඊට පස්සේ meet. හරි. එතකොට මෙතන v තිබ්බොත් එහෙම they met us. ඔව් ඔවුන් අපිව හමු වුණා. they met us. එතකොට ඒකේ වාක්‍යයේ ප්‍රශ්න වාක්‍ය හදනවා නම් කොහොමද ඉස්සරහට ගන්නේ මොකද්ද? meet us. මේ did හරි මේක හරි මුලට ආපු ගමන් මේ තියෙන මේ verb එක ආය පාරක් තිබ්බ base form එකට. ඒ කියන්නේ plural form එකෙන් තමයි තියන්නේ. හරි. did කියන එක මුලට ආවා නම් plural form එකෙන් තමයි තියන්නේ. හරි. past simple එක තේරුණාද? හරි. present simple එකක් තේරෙන්න ඇති කියලා හිතනවා. past simple එකක් තේරෙන්න ඇති කියලා හිතනවා ඈ. මේකෙත් තේරුම් ගන්න ඕනේ මෙච්චරයි. past simple එකේදී තේරුම් ගන්න ඕනේ subject එක singular වෙන්නත් පුළුවන්, plural වෙන්නත් පුළුවන්. ඒකේ කිසිම ප්‍රශ්නයක් නැහැ. හැබැයි verb එක තියන්නේ ඒකේ අතීත කාල ස්වරූපේ. ඒ කියන්නේ past verb එකෙන් තමයි තියන්නේ. හරි past verb එකෙන්. හරි. ඊළඟට මම කතා කරන්නම් future එක. දැන් කතා කරේ සරල වර්තමානය කියලා කතා කරා. සරල අතීතය ගැන කතා කළා. ඊට පස්සේ කතා කරන්නේ සරල අනාගත කාලය ගැන. හරිද? සේරම සරල දේවල් ගැන කතා කරන්නේ. හරිද? සංකීර්ණව නෙමෙයි. future. එතන ඉන්නවද? yes කට්ටිය නෑ වගේ. අකමන්නේ. මෙඩික් කරමු. ඉන්නවා. හරි. ඊට පස්සේ අනේ මේ යන යන්න. හරි. දැන් future simple එක ගත්තාම future simple එකේ past simple එක වගේ තමයි. අපි ගත්තොත් මේකට subject එකක් තියෙනවා. අතුරු කෙනෙක් ඉන්නවා. එතකොට මේකේ අපි මේකේ structure එක ඇවිල්ලා will plus verb object. හරි. දැන් මේක ගත්තාම future tense එක ගත්තාම අපි කරන්නේ දැන් අනාගතයේ කරන දෙයක් ගැන තමයි අපි කියන්නේ. අනාගතයේදී අනාගතයේ අපි කරන දේක්. උදාහරණයක් ගත්තොත් එහෙම මේ දැන් මම බත් කමි. මම බත් කාවි. හරිද? මම බත් කාවි. මම එහි ආවි. මම ඔහුව මුණ ගැහෙවි. හරිද? ඒ වගේ අනාගතයේදී කරන දෙයක් තමයි අපි මේ කියන්නේ. එතකොට දැන් අර කලින් දෙකේ ස්ට්‍රක්චර් දෙක ප්‍රශ්නයක් නැහැනේ. කලින් පළවෙනි present simple එකේ ස්ට්‍රක්චර් එක කොහොමද ආවේ? present simple tense එකේ ස්ට්‍රක්චර් එක කොහොමද ආවේ? ඔව්. ස්ට්‍රක්චර් එක මේක කැඩෙන එක මතකනේ? ඒක වචන නම් ඒක වචන, බහු වචන නම් බහු වචන. හරි. එතකොට past simple එකේ කොහොමද ස්ට්‍රක්චර් එක ආවේ? හරි. දැන් එතකොට මේ ඇවිල්ලා වර්තමාන කාලය ගැන කියන එක. මේ ඇවිල්ලා අතීත කාලය ගැන කියන එක. මම කියන්නේ වර්තමාන කාලේ තමයි ඔය සිංගියුලර් ප්ලූරල් කේස් එක තියෙන්නේ. අනම්මනම් ඔක්කොම තියෙන්නේ ඒක ගැන කියලානේ. එතකොට ඊට පස්සේ තියෙනවා මේ subject මේ past tense එක ගත්තාම past tense එකේ subject past verb object. එතකොට ඒකෙදි මේ කතෘට මොන මගුල වුණත් කමක් නැහැ. හරිද? සිංගියුලර් වුණත් අවුලක් නැහැ. ප්ලූරල් වුණත් කමක් නැහැ. කෙලින්ම එයාගේ past tense එක past verb එක දාලා තමයි වැඩේ මේ ලියන්නේ. හරිද? past verb එක දැම්මා.
වාක්‍ය සම්පූර්ණ කරා. හරි. එතකොට මම දැන් අර මේ අරකෙදි කිව්වා මතකද මේ අර මේ does එක verb එක ඇතුළට දාලා ඒක වචනයක් ඇදුවා do එක ඇතුළට දාලා මේ verb එක හැදුනා. ඉතින් මේ plural verb එක හැදුනා. දැන් ඊට පස්සේ past tense එක ගත්තාම past verb එක හැදුනේ කොහොමද? did එක එකතු කිරීම verb එක ඊට පස්සේ මේ past verb එක හැදුනානේ. හරිද? මේක මේ විදිහට පුළුවන්. හරිද? දැන් අපි හිතමුකෝ මේ run කියලා. run කියන එක ගත්තොත් එහෙම මේ නෑ මේකේ eat ම ගමුකෝ. eat ගත්තොත් එහෙම මෙන්න මේ වාක්‍ය අතීත කාලේ එහෙම නැත්නම් sorry අනාගත කාලයේ කියලා හංගවන්න අපි කරන වැඩේ තමයි මේක ඇතුළට අපි will කියන දේ කියලා දානවා. ප්‍රශ්නේ තියෙන්නේ අරවල වගේ මොනවද වෙනස් වෙන්නේ මේ කෙලින්ම මේක කෙලින්ම මේකට ජොයින් කරපුව ගමන් එන්නේ මෙන්න මෙහෙම. හරිද? will eat විතරයි. මේක ජොයින් කරපුව ගමන් මේක ඇතුළට ගිය එක දැන් මේක ඇතුළට ගියාම මේක වෙන මේක හිතන්නකෝ දැන් මේකත් ඇවිල්ලා අනාගතයේ තියෙන එක. ඒතකොට මේක දාපුවම සාමාන්‍යයෙන් එන්නේ මෙන්න මේ විදිහම තමයි එන්නේ. හරිද? හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ ඉංග්‍රීසි භාෂාවේ දැන් මේක හරියට අපි පාවිච්චි කරන present tense එක වගේනේ. මේක හිතා ගන්න බෑ මොන කාලෙට අයත් එකද. ඒකින් අපි කරන වැඩේ තමයි මේ will එක කෙලින්ම මේක දානවා. හරිද? අර did එක දාලා ඇතුළට ගියා වගේ will එක කෙලින්ම මේකට යොදනවා. එතකොට කෙලින්ම නෑ නෑ හරි. මේ අර කිව්ව චුට්ට ඇහුණා නේ? නෑ. නෑ ඒ ටික ආපහු කියන්නකෝ. හරි මෙහෙමයි. දැන් අර මේ doodles වල verb එකට එකතු කරලා අපි හැදුවා වගේ මේ will එකත් අර verb එකට එකතු කරලා හදන්න පුළුවන්. හරි. will plus eat කියන එක අරගෙන ඒක සමානයි. අපිට පුළුවන් මේකෙත් මේ අර විදිහම වෙනම එකක් හැදෙනවා. හරිද? හැදුනට දැන් මේ දෙක එකතු කරපුවාම අපිට eat කියලා වගේ මෙන්න මේ විදිහට තමයි ලියන්න පුළුවන්. නමුත් ප්‍රශ්නේ තියෙන්නේ මේක eat කියලා මෙහෙම ලියුවාම මේක වර්තමාන ස්වරූපයෙන් තියෙන එකක්ද අනාගත ස්වරූපයෙන් තියෙන එකක්ද කියන එක හොයාගන්න බෑ. හරි මේක තිබ්බාම වර්තමාන ස්වරූපයේද කියලා කියන්න බෑනේ. අනාගත ස්වරූපයෙන් තියෙනවද කියලා හොයාගන්න බෑ. එතකොට ආපහු ඇෙන්නේ නෑ. කමන්න හදාන්න කියලා. මේ ෆෝන් එකට මැසේජ් එන හින්දාත් ඇහෙන්නේ නැහැ මේ. එතකොට මම මේක කොහොමද කනෙක්ට් වෙන්නේ? මම හොස්පොට් නෙන්. එහෙමද? මම බලන්න. ඔව් ඔව්. ඒකයි මේ මගේ මේ මයික් එකේ පොඩි අවුලක් තියෙනවා බා. මේ බිල් එකයි ඊට් එකයි ගත්තාම දැන් මේ පොඩ්ඩක් ලියහනනේ. මේ බිල් එකයි ඊට් එකයි එකතු කරපුවාම ඊට් කියලාමයි නිකම් ඊට් කියලාමයි හැදෙන්නේ. නමුත් මේක ඊට් කියලා දාපුවාම අපිට බෑනේ අර තෝරගන්න මේක ප්‍රසන්ට් සිම්පල් එකේ එකක්ද ෆියුචර් සිම්පල් එකේ නා වර්තමාන කාලය ගන්න අනාගත කාලය ගන්න කියලා හොයාගන්න බෑ. ඒ හින්දා අපි කරන වැඩේ තමයි මේ will කියන කැලල ඒ අනාගත කාලේ එන්න ඕනේ හින්දා අපි මේ verb එක ඉස්සරහින් will කියන කැලල දානවා. හරි? එතකොට මේක ස්ට්‍රක්චර් එක ඇවිල්ලා මෙන්න මෙහෙමයි වෙන්නේ. සබ්ජෙක්ට් එක තියෙනවා, will එක තියෙනවා. ඊට පස්සේ verb එකේ මොන ෆෝම් එකද? බේස් ෆෝම් එක. බේස් ෆෝම් එක කියන්නේ මේ මොකද්ද බේස් ෆෝම් එක කියන්නේ ප්ලූරල් ස්වරූපයම තමයි මේකේ තියන්නේ. ඒකට මේක ගන්නවා I eat අමි වතුරේ පුතුරුනවා. හරි මේ I eat rice කිව්වම මම කනවනේ. I eat rice කිව්වම මම කනවා. එතකොට මම කෑව කියලා කියන්නේ කොහොමද කියන්නේ? I eat. එතකොට මම කාවි කියන්නේ කොහොමද කියන්නේ? මම බත් කාවි කියන්නේ. I eat rice. will හරි. දැන් මේකෙදි මේ සබ්ජෙක්ට් එක සිංගියුලර් වුණත් එකයි ප්ලූරල් වුණත් එකයි මේ ඕන එකක් වුණත් කිසි ප්‍රශ්නයක් නැහැ. කෙලින්ම will එක දාපුව ගමන් මේකේ බේස් ෆෝම් එකෙන් තියන්න ඕනේ. ඒ කියන්නේ ප්ලූරල් ස්වරූපෙන්ම තියන්න ඕනේ. එතකොට මේ will එක දාපුවාම අර්ථය දන්නවා මේක අනාගතේ කරන වාක්‍යයක් කියලා. හරි? මේ ටික තේරුණාද?
හරිනේ. එතකොට අපි කතා කරේ මේ මොකද බං ගෙදර වැඩ දුන්න කියන්නේ? අපි එකයි නේ තිබ්බේ. අර පැසිව් වොයිස් කරන්න දුන්නේ නේද? ආ එකක් දුන්නා. ඔව්. අපි දැන් විතර හිටියේ. ආයි මොකද ආයු නෑ. මොකක්ද? ඔව් කරලා මෙයාලට යවන්න බෑ මං හිතන්නේ. කෝකද? ඈ? ඔව්. දැන් ඊටු ටික ඔය නෙගටිව් ෆෝම් එක ඊට පස්සේ කෙක්ෂන් වැඩි ඔව්නේ. වල්ලන් දැන් බඩගිනි. හරි. මේ දැන් මේ ෆියුචර් ටෙන්ස් එකේ ක්වෙස්චන් ෆෝම් එක කොහොමද හදන්නේ? තරින්ද? ඔව් ෆියුචර් එකේ ක්වෙස්චන් ෆෝම් එක දැන් අපි බත් කාවි කියලානේ කියන්නේ. කාවිද? කොහොමද කියන්නේ? නෑ පුතා. දැන් මෙහෙම දැන් විල්නේ අපි ගත්තේ. දැන් හරි. විල්නේ. හරිද? දැන් අනාගත වාක්‍ය කොහොමද හැදෙන්නේ? විල් එක එකතු කිරීම බේස් ෆෝම් එක. හරිද? එතකොට විල් එක එකතු කිරීම බේස් ෆෝම් එක නම් විල් එක ඊට් කියලා ගන්න විල් දාන ඊට් එක ගත්තොත් මේක සමාන වෙනවා කියේ විල් ඊට් කියන එකනේ. හරි. මේ විල් ඊට් කියන එක සමාන වෙන්නේ විල් ඊට් කියන එකට අපි එහෙමනේ ගත්තේ දැන්. හරිද? එතකොට දැන් මම කිව්වනේ දැන් අර මේක මෙහෙම මෙන්න මෙහෙම නැතුව මෙහෙම තියන්නත් පුළුවන් කියලා. විල් එක එකතු කිරීම මේක ගත්තාම දැන් අර ඩූ එක එකතු කරා ඊට් එකට කෙලින්ම ඩූ තිබ්බා. ඩස් එක එකතු කරා ඊට් එකට ඊට්ස් කියලා හැදුනානේ. ඊට් එක එකතු කරා ඊට් එකට ඒට් කියලා හැදුනා. හරි. එතකොට මෙතන විල් එක දාන ඊට්ස් ගත්තාම මේ අර විදියට මේක ඇතුළට මේ විල් එක බහිනවා. හරිද? විල් එක බැස්සට දැන් අපිට අර මේ මොන සරල වර්තමාන කාලේද අනාගත කාලේද කියලා හොයාගන්න බැරි නිසා මේක ඉස්සරහට විල් කියන කැලේ ඒ විදිහටම තියෙනවා. එහෙනම් මේ වචන දෙකන එකක් විදිහට තියෙන්නේ. මේ ඇවිල්ලා මේක B verb එකක් විදිහට මෙතන මේකට සෙට් වෙලා තියෙනවා. එහෙනම් මේකෙන් ප්‍රශ්නයක් අහන්න අපි මම කියවනේ verb එකේ එන්නේ verb එකනේ ප්‍රශ්නේ ක්‍රියාපදයේ එන්නේ. කියන්නේ කරා කාවිද කාවිද හරිද? එහෙනම් ක්‍රියාපදයේ එන්නේ අපි ගලවලා ගන්න ඕන එකක් එළියට. එහෙනම් මෙන්න මේක සම්පූර්ණ මේ ක්‍රියාපදයෙන් will eat කාවි කියන එක පදයෙන් will එක එළියට ගත්තොත් කාවිද කියලා හැදෙනවා. ඒ කියන්නේ මේකෙන් ප්‍රශ්නයක් අහන්න ඕන නම් will කියන පදේ ගලවලා අපි ටෙන්සස් එකේ මුලට දාගන්නවා. තේරුණා? කියන පදේ අපි ඉස්සරහට ගලවලා ගන්නවා. will we eat rice. මෙන්න මේ විදිහට අපි ගන්නවා. will we eat rice. ඊට පස්සේ අපිට පුළුවන් තව ඕනනම් මේ we will not eat rice. we won't we eat rice කියලා අර විදිහටම මෙතන will එකට not එක එකතු කරලා ගන්න පුළුවන්. අපි සාමාන්‍යයෙන් ඒක එහෙම ගන්න නැහැ. මොකද මේ එහෙම පාවිච්චි වෙන්නේ නැහැ ගොඩක් වෙලාවට. හරි. will not eat. හරි මේක මෙහෙම නෙමෙයි මේකට මේ අපි ගන්න සාමාන්‍යයෙන් මොනකට හැටියට did not මේක නිකන් අර අපි නිකන් කියන්න බෑ මේක
අපි නිකන් එදිනෙදා ඒ කියන්නේ ඉංග්‍රීසි භාෂාව ගොඩක් වෙලාවට පාවිච්චි කතා කරන භාෂාවේදී කියන්නේ will be eat rice කියන එක අවුලක් නෑ. we will not eat rice එක අපි කන්නේ නැතුව ඉඳීවි. අපි අර මේක ඉස්සරහට ගන්න පුළුවන් මේ will not eat rice කියන එක අපි අර උන් ඔය ගියාට කන්නේ නැතුව ඉඳීවිද? අන්න ඒ වගේ. එතකොට එතන මේ will කැලලක් නැතුව ඉස්සරහට ගන්න සමහරක් වෙලාවට මේ do we will not eat rice ඔහොම එකක් තියෙනවා. ඒක ඕනේ නැහැ. ඒක බරපතල වැඩි. දැනට මේක මතක තියාගන්න මේකෙත් මේ කැලි දෙක ගලවලා ඉස්සරහට ගත්තාම මේ won't කියලා ගන්න පුළුවන් ඈ. won't we eat rice අපි නොකා ඉඳීවිද? ඔන්නෝම දාලා. හරි. එතකොට ඇක්ටිව් වොයිස් තුන ඔය තුන එනවා. හරි. එතකොට මේ අපි කතා කරේ ටෙන්සස් තුනක් නේ කතා කරේ. හරි. ටෙන්සස් තුනයි කතා කරේ. එතකොට මට ශනිකව කියන්නකෝ මොනවද කතා කරේ කියලා present simple tense එක කතා කරා. present simple tense එක කතා කරා. මේක එතකොට structure එක මොකද්ද? subject plus object. එතකොට subject එක කොටස් කීයකට බෙදනවද? ඔව්. subject එක කොටස් දෙකකට කැඩෙනවා. එකක් ඇවිල්ලා singular subject එක අනිත් එක subject එක. හරි. ඊට පස්සේ verb එක ගත්තාම verb එක ගත්තාම verb එක කැඩෙනවා. verb එක singular plural විදිහට. එතකොට මොකද්ද plural verb එකක් මොනවා බවට පත් කරලා ගන්න ඕනද? singular verb එකක් කරලා ගන්න ඕනේ. ප්‍රධාන ස්ට්‍රක්චර් එක present simple tense එකේ ඊට පස්සේ අපි කතා කරා past simple tense එක කතා කරා. මේක එතකොට ස්ට්‍රක්චර් කොහොමද ආවේ? එක verb එකද? past verb එක මේකෙදී එතකොට මේ singular subject එකට singular plural ભેදයක් තිබ්බද? past simple tense එකේ subject එකට singular plural ભેදයක් තියෙනවද නැද්ද? දැස්සමත් නේ අරගෙන නැත්තේ. නෑ. මෙතන තව එකක් මට අමතක වුණා. මේ present simple tense එක ගත්තොත් එහෙම present simple tense එකේ අපි ප්‍රශ්නයක් අහන්න මොනවද ඉස්සරහට ගන්නෙ? present simple tense එකේ අපි කරන වාක්‍යයක ප්‍රශ්න වාචි එකක් හදන්න නම් singular එකක් නම් තියෙන්නේ මොකක්ද ගන්නෙ? yes singular නම් ඒක plural නම් මොකද්ද? plural නම් do. හරි තේරුණාද?
එතකොට මේකෙදි past simple tense එකේදී past simple tense එකේදී singular subject එක singular ප්‍රශ්නයක් නැහැ. මේකෙදි singular උනත් එකයි plural උනත් එකයි. ඒ දෙකම කොහොම හරි යෙදුවා. ඒකට දාලා වෙන past verb එකේ යෙදුවා. ඊට පස්සේ object එක දැම්මා. ඒකෙදි අතීත කාලේදී ප්‍රශ්නයක් අහනවා නම් මොකද පාවිච්චි කරන්නේ? did පාවිච්චි කරන්නේ. did පාවිච්චි කරනවා. ඊළඟට අපි කතා කරා future simple එක ගත්තාම ඒකේ ස්ට්‍රක්චර් එක ටක් ගාලා කියන්නකො. subject will plus verb plus subject. ඔව්. verb එකේ base form එක. හරි. අන්න ඒක තුන තමයි. ඒතර තේරුණාද? ඔය නාතනා නැත්තම් කරනවද? will වෙනුවට shall දානවද? ආව් will වෙනුවට shall දාන්න පුළුවන්. will වෙනුවට shall දාන්න පුළුවන්. මෙතන මේ shall be මෙතන මේක මතක තියාගන්න. එහෙනම් මේ shall එකට මෙන්න මේවා විතරයි පාවිච්චි කරන්නේ. I කියන එකයි be කියන එකයි විතරයි. we shall eat rice කියලා කියන්න පුළුවන්. සාමාන්‍යයෙන් අපි අර මේ අපි සාමාන්‍යයෙන් අර කියන්නේ මේ shall I go මේ shall I නැත්නම් shall be shall මුලට දාලා ඔය සාමාන්‍යයෙන් කියන්නේ මේ ඉල්ලීමක් වගේ කරනකොට සාමාන්‍යයෙන් shall we go අපි යමුද? ඔව් එහෙම අපි දැන් ඔය shall කියන වචනේ ගොඩාක් වෙලාවට පාවිච්චි වෙන්නේ නැහැ මේ ගොඩාක් පාවිච්චි වෙන්නේ නැහැ shall කියන එක. shall කියන එක පාවිච්චි කරනකොට I එකයි be එකයි එක විතරයි ඈ. shall මේක මෙහෙමයි මේ හරිද මේවා ලියන්නකො අර පත්‍රයක් අරගෙන පත්‍රයක හොයන්න. හොයලා මේ වාක්‍ය 100ක් විතර මේ එකකට වාක්‍ය 100ක් විතර ලියන්නකො. මම එවන්න මගේ සිංහල වාක්‍ය වගේ තිබ්බා මම එවන්නම් ඒ ටික එවන්නත් හදන්න. එහෙම කරොත් නම් වාක්‍ය 100ක් විතර හදාගත්තොත් එකකට වාක්‍ය 100ක් ලිව්වොත් නම් කිසි ප්‍රශ්නයක් නැහැ මේ මේකේ ෆියුචර් සිම්පල් එකේ ප්‍රශ්නයක් තියෙනවා මොකක්ද ඉස්සරහට ගන්නේ? ෆියුචර් සිම්පල් එකේ ප්‍රශ්නයක් ඉස්සරහට ගන්න. හරි. එහෙම පැසිව් එකක් කරන්නේ. ඉතින් මොකද ගන්නේ? කනවද? නවත්තනවද? කන්න ඕනේ බඩගිනි. බඩගිනි. ආයෙ නැත්තම්. මුල ඊළඟ දවසේ 6ට විතර පටන් ගමු. 6ට. එහෙනම් 5ට 4ට උනත් කමන්නේ. එහෙනම් දවල් කරන්නේ. ආ 4ට විතර ලෙක්චර් තියෙනවා. ඉතින් 4ට කරලා ඊට පස්සේ 4ට මේක පටන් ගමු. අපිට ඕන වෙලාවක වුණා මට හිට මේ ලැප් එක බං අර එක්කෙනෙක් කිල්ලලා තියෙනවා හතරුවේ මේ වයිබ් එකක් තියෙනවා කියලා. හරි එහෙම බලුවොත් මම මොකක් කරන්නද? බෝඩි වේ? ඒක බෝඩින් වල ගෙවනවද? මේ අතන මේ ගෝල්ඩන් පැලස් ඉවරද? ඉවරද? හරි එහෙනම් ඉවර කරමු නේද? හෙට අන්න
මේ හෙට එනම් මේ තුනේ මේ පැසිව් වොයිස් තුන කතා කරමු හෙට එනම් මේ තුනේම. එකගයි මොකද මේ දැන් මැඩම් කරලා තියෙන්නේ පැසිව් වොයිස් තුනනේ කරලා තියෙන්නේ මේ තුනේ. එතකොට ඒ තුන කරමු. මම මේ නෝටියක් කියවනම් තාම මේක පැහැදිලි නැත්තම් මට ඉන්බොක්ස් එකට දාපන්. ඔව් තිමන් සවුලක් නැහැ නේ. නෑ නෑ. ඔව් ගෙදර වැඩ කළා දාමු. මැඩම් විතර ඔව්. මම ගෲප් එකට දානවා ඒ ගෲප් නෙමෙයි බං මේක ක්ලාස් රූම් එක ගන්න මේකෙන්ම කර හැකි බං. හරි අතට උරුතරන් සර්ට එහෙම මේකට බිලක් යනවද දන්නේ නැහැ. හරි හරිනේ එහෙනම් මං ගියා බයි බයි. මාත් ගියා. මේ තාරි thank you. yeah thank you. වේවා මේ මම ඔයාලට මැසේජ් එකක් දාන්නම්. දීපාන්දර මොකද කරමුත් මම කියනවා. හරි